හොඳයි එමනම් දෙදින සති වැඩමුළුවේ අනුග්‍රහිත වාරය ආරම්භ කිරීම සඳහා සාදුකාරයක් දෙන්න කියලා ඉල්ලා. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. අතමේච භික්ඛවේ ආසවා භාවනා පහතබ්බා. ඉද භික්ඛවේ භික්ඛු පටිසංඛා යෝනිසෝ ධම්මවිචය සම්බුද්ධංගං භාවේති විවේක නිස්සිතං විරාග නිස්සිතං නිරෝධ නිස්සිතං වස්සග්ග පරිණාමින්. සාදු සාදු සාදු. පින්වත් කල්යාණ මිත්‍රවරුනි, අපි මේ පාඨයේම ඊයේත් ඉදිරියට තියාගෙන සාකච්ඡා කරන්න යෙදුණා. හැබැයි මේ පාඨයට සාධාරණයක් ඉදිරිපත් කරුවේ නැහැ. අපි මේ ඉදිරියට තියාගත්තු සූත්‍රයේ, එහෙම නැත්නම් සබ්බාසව සූත්‍රයේ අපි සාකච්ඡා කරුවේ මෙච්චර කල් ඒකේ මොනවද සාකච්ඡා කරලා තියෙනවා කියන එක. ඉතින් පොඩ්ඩක් මතක් කරගත්තොත් මේ ආශ්‍රව කියලා කියන්නේ මොනවාද? ඒ ආශ්‍රව ප්‍රහාණය කිරීම පටන් ගන්නෙ කොතනදද? ඊට පස්සේ ඒ ආශ්‍රව ප්‍රහාණය කිරීමේ ක්‍රම මොනවාද? ඒ ක්‍රම වලින් මොන මොන ආශ්‍රවද ප්‍රහාණය වෙන්නේ කියන ඒවා පොඩ්ඩක් අපි මතක් කරගත්තා. ඉතින් නැවත වරක් මම ඊටත් වැඩිය කෙටියෙන් මතක් කරුවොත්, ආශ්‍රව කියලා කියන්නේ භාග්‍යවතුන් වහන්සේ කියලා තියෙන විදිහට මොනවද? මේ ආජීවාෂ්ටමක සීලයේ තියෙන ප්‍රධාන කරුණු 7ක්. මේ මොනවද? ආජීවය, එහෙම නැත්නම් අපි එකට කියනවා කාය සංවරයට, කායික සංවරයට අවශ්‍ය වෙන මේ සතුම් මරණ එක, හොරකම් කරන එක, කාම මිත්‍යාචාරයේ හැසිරෙන එක, මත්පැන් බොන එක පෙන්වලා දීලා තියෙනවා. ඊට අමතරව බොරු කේලා හිස් වචන කියන ඒවා පෙන්වලා දීලා තියෙනවා. මේ ඔක්කොම ආශ්‍රව කියලා තමයි කියලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ජනයා ජීවත් වෙන්නේ මේ ආශ්‍රව උඩ. ඊට අමතරව කරුණු තුනක් පෙන්වනවා. මොනවද? දැඩි ලෝභය, අභිජ්ජා කියන එක, ක්‍රෝධය, ඊට පස්සේ මිත්‍යා දෘෂ්ටිය කියලා. මෙන්න මේ කරුණු තුන අර ආජීවාෂ්ටමක සීලයේ තියෙන 7යි මේ කරුණු 3යි එකතු වෙලා තමයි මේ ආශ්‍රව කියන එක භාග්‍යවතුන් වහන්සේ ආශ්‍රව සූත්‍රයේ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් භාවනා කරන කෙනෙකුට මේ වගේ තැනකට ආවට පස්සේ අර මුල 7 අදාළ වෙන්නේ නැහැ. බොරු කේලම් හිස් වචන කියන්නේ නැහැ, සත්තු මරන්න යන්නේ නැහැ. ආර්ය නිහඬතාවයේ පවත්වාගෙන ඉන්නවා. හැබැයි ඉතින් ආර්ය නිහඬතාවයේ කැඩුනොත් වචී සංවරය පොඩ්ඩක් අලකොල වෙනවා. ඉතින් එහෙම වුණොත් ආශ්‍රව තමයි ගලන්නේ. එහෙම නැතුව අපි උපකල්පනය කෙරුවොත් ආර්ය නිහඬතාවයේ පවත්වාගෙන ඉන්නවා. ආර්ය නිහඬතාවයේ පවත්වාගෙන ඉන්න කෙනාට විතරක් මේ දැඩි ලෝභය, ක්‍රෝධය, මිත්‍යා දෘෂ්ටිය කියන ඒවා ඉස්සරහට ඇවිල්ලා බැට දෙනවා. ඉතින් ඒක තමයි භාග්‍යවතුන් වහන්සේ කියනවා මේ ආශ්‍රව ගෙවෙද්දී ප්‍රධාන වශයෙන් ආශ්‍රව ගෙවෙන්නේ ඒ ආශ්‍රව දන්නවා නම් දකිනවා නම් විතරයි. ඒ ආශ්‍රව වලට මනසිකාරය දෙනවා නම් විතරයි. මොනවද දන්නවා දකිනවා කියලා කියන්නේ? ඒ ආශ්‍රව ගලාගෙන යද්දී, එහෙම නැත්නම් අපිට එක මට්ටමක් එනවා භාවනා කරගෙන ගියාට පස්සේ අපිට මොකුත් කරන්න දෙයක් නැහැ. හිතුවිලිම විතරයි තියෙන්නේ. ආස්වාස ප්‍රසආසය තියුම් වෙලා ගිහින් වේදනාවක් දැනෙන්නෙත් නැහැ. ගොරෝසු හිතුවිලිත් නැහැ. ඒ වුණාට කොහෙදෝ යන හිතුවිලි ධාරාවක් යනවා. ඉතින් මේ හිතුවිලි ධාරාවේ යද්දි භාග්‍යවතුන් වහන්සේ කියනවා මේක දන්නවනම් අන්න එයා දන්නවා අයෝනිසෝ මනසිකාරය කියන්නේ මොකක්ද කියලා. ඒ අයෝනිසෝ මනසිකාරයේ හින්දා එයා දන්නවා මෙන්න මෙහෙම මගේ නැති කෙලෙස් උපදිනවා, ඉපදලා තියෙන කෙලෙස් වැඩි වෙනවා කියලා. ඒක දැනගන්න ඕන, දැක ගන්න ඕන ආශව ගෙවෙන්න කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කළා තියෙනවා.
ඒ වගේම කියනවා එහෙම කෙනාට විතරක් ඒකට සතිමත් වෙලා යෝනිසෝ මනසිකාරයට එන්න පුළුවන්. එහෙම නැත්නම් මේවා පටන් ගද්දිම හිත යොදවන්න පුළුවන් වෙනවා. ඒතකොට එහෙම හිත යොදවන්න පුළුවන් වෙන්නත් ඕන කියලා කියනවා. එතකොට මේ හිතේ තියෙන දෙපැත්ත ආශ්‍රව වල දෙපැත්තම දැකලා අපි ආශ්‍රව හරහා යන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කරන්නේ මොකද්ද? අයෝනිසෝ මනසිකාරයට තුවක්කුව දික් කරන් ඉන්නවා ඔළුව උස්සන් දෙපා වෙඩි තියනවා කියලා. භාග්‍යවතුන් වහන්සේ එහෙම කතාවක් නෙමෙයි කියන්නේ. අයෝනිසෝ මනසිකාරය යනවා. අයෝනිසෝ මනසිකාරයෙන් මෙන්න මේක වෙනවා. ඥානතෝ පස්සතෝ. වුණොත් අපි මේ හිතේ යට මට්ටමක ස්වභාවය දරුම් ගන්න පුළුවන්. ඒ වගේම ඒක කිරීම හරහම ඒ වැය බල බිඳිලා යනවා. ඒ බල බිඳුනහම සමහර වෙන වාර්තාවල ස්වාමීන් වහන්සේ හිතුවිලි එද්දිම දැනගන්න පුළුවන්. දැනගත්තාම ආය මූල කර්මස්ථානෙට එනවා. එහෙම නැත්නම් ඒව නැති වෙලා යනවා කියලා. ඉතින් ඒක දැනගත්තු ගමන්ම මම කියන්නේ මූල කර්මස්ථානෙට ආය යුතුයමයි කියලා. අපිට අත්දැකීමක් එනවා. ඉතින් මේ දෙකම දන්නවා නම් දකිනවා නම් ආශ්‍රව ප්‍රහාණය වෙනවා කියලා කියනවා. එහෙම ආශ්‍රව ප්‍රහාණය වෙන කෙනෙකුට භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරලා තියෙනවා ක්‍රමයෙන් එයාගේ සක්කාය දිට්ඨිය ගෙවිලා යනවා. සක්කාය දිට්ඨිය ගෙවිලා ගිහින් මේ කාමාසව, භවිජ්ජාසව, භවආසව, අවිජ්ජාසව කියන ඒවා පොඩ දිය වෙන්න පටන් ගන්නවා. අන්න එහෙම දිය වෙන්න පටන් ගන්න කෙනාට මේ දර්ශනයෙන් දස්සනා පහතබ්බා කියන එකෙන් ආශ්‍රව ප්‍රහාණය වෙනවා කියලා. දසනා පහතබ්බා කියලා කියන්නේ සෝවාන් වෙනවා කියන එක. සෝවාන් වුණාම සෝවාන් වෙන්නේ ආශ්‍රවවල එක මට්ටමක් ප්‍රහාණය වීම හරහා. ඉතින් මම මේක දීර්ඝ වශයෙන් කතා කරුවා. මම අදත් දීර්ඝ වශයෙන් එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඊට පස්සේ සඳහන් කරනවා මේ සංවරාපහතබ්බා කියලා මේ ඉන්ද්‍රියන්ගේ අස කන නාසාදී කියන ඉන්ද්‍රයන්ගේ මේ තියෙන අසංවර ගතිය තමයි සමහර ඒවාට මනාපයි සමහර ඒවාට අමනාපයි. මේ මනාප අමනාපකම නැති වෙන එකත් ඒ මනාප අමනාපකම තියෙන එකත් අපේ ආශ්‍රවයක්. දැඩි ලෝභයක්. එහෙම නැත්නම් ක්‍රෝධයක්. එහෙම නැත්නම් මිත්‍යා දෘෂ්ටියක්. ඉතින් මේවටත් ඒවත් ප්‍රහාණය වෙන්න ඕන. මේ සෝවාන් වුණා කියලා ඉන්ද්‍රිය ඔක්කොම 100% සම්පූර්ණ වෙලා නැහැ. ඉතින් ඒව ප්‍රහාණය වෙන්න මේ ඉන්ද්‍රිය සංවරය වෙනුවෙන් ඉන්ද්‍රිය සංවරයේ පැත්තට මේ මනාපයක් එද්දි මනාපයක් එනවා කියලා අමනාපයක් එද්දි අමනාපයක් එනවා කියලා මොනවද කරන්න ඕන? දැනගන්න ඕන. දැනගන්න නැතුව මනාපයේද්දී ඒකට ප්‍රතික්‍රියාවක් කරුවොත් අමනාපයේද්දී ඒකට ප්‍රතික්‍රියාවක් කරුවොත් අපි මේ සතිය වඩනවා කියන එකෙන් බැහැර වෙලා ප්‍රතික්‍රියා කරන මානසිකත්වයකට යනවා පටිච්චසමුප්පාදය හදාගන්න. එහෙම නැතුව ඉන්ද්‍රිය පහතබ්බා කියලා ඔය ඉන්ද්‍රිය භාවනා සූත්‍රවල වගේ සූත්‍රවල කියන්නේ උගාක් සූත්‍රවල සඳහන් තියෙනවා මේ මනාපමනාපෙද්දී ඔක දිහා බලන් ඉන්න ඕන කියන එක තමයි කියන්නේ. ඊට පස්සේ පටිසේවනා පහතබ්බා මේ ප්‍රත්‍යක්ෂයෙන් ආහාර ටිකක් ගද්දි ඇඳුමක් අඳිද්දි ඒක ප්‍රත්‍යවේක්ෂා කරන්න ඕන. මේ පෙරේතකමට නෙමෙයි කන්නේ, ලෝභකමට නෙමෙයි අඳින්නේ. මේ අහවල් එක පෙන්වන්න අහවල් එක ඉස්සරහට පෙන්වන්න ඉදිරියට දාන්න නෙමෙයි අඳින්නේ. මේවා අඳින්නේ විලිවහ ගන්න. කියන වගේ මේ යුටිලිටි වැලියු එක මතක් කරලා ප්‍රත්‍යවේක්ෂා කරලා අපි එදිනදා ජීවිතේ කටයුතු කරනවා නම් ආශ්‍රව ගෙවෙනවා. එහෙම කටයුතු නොකරනවා නම් ආශ්‍රව තමයි වැඩෙන්නේ. අනේ මේ පාට හොඳයි, අනේ අර පාට හොඳයි, අනේ කොලර් එක තිබුණා නම් හොඳයි, අනේ කොලර් එක නැත්තම් හොඳයි. වගේ කතන්දර අපේ තියෙනවනේ. ඒ තියෙන්නෙම දැඩි ලෝභයයි ක්‍රෝධයයි තමයි. අදිවාසනා පහතබ්බා කියලා මේ සාමාන්‍යයෙන් ස්වභාව ධර්මයාගේ තියෙන දේවල් වලට ස්වභාව ධර්මයාගේ තියෙන වෙනස් වීම් වලට ඉවසන්න පුරුදු වෙන ගතිය. උණුසුම සීතුල බඩගින්න මේ මැසි මදුරුව කියන ඒවා ඉවසන්න පුළුවන් ගතිය ආශ්‍රව ප්‍රහාණය කිරීමක් කියලා අපි සාකච්ඡා කරුවා ඊයේ. පරිවර්ජනා පහතබ්බා කියලා කියන්නේ මේ නපුරු සත්තු නපුරු මිනිස්සු ඉන්න තැන් වලින් අයින් වෙනවා කියන්නේ. අපි ඒ නපුරු සත්තු නපුරු මිනිස්සු ඉද්දි නෑ මට මේ ඔක්කොම හරහා යන්න පුළුවන්. මම භාවනා කරලා ඉන්නේ. මගේ මෛත්‍රිය වඩන්න පුළුවන් කියලා අලියෙක් ගාවට ගියොත් අලියා මෛත්‍රිය වඩයි. අලියා මෛත්‍රිය වඩයි දෙකොණින් යන. ඉතින් ඒ වගේ මෝඩ වැඩ කරන්න එපා කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරලා තියෙනවා. එහෙම කරනවා නම් ඒවත් ආශ්‍රව තමයි කියලා කියනවා.
ඊට කියනවා විනෝදනා පහතබ්බා කියලා. මේ බොහොම වීර්යෙන් යුතුව පහ කරන්න ඕන ආශ්‍රව වගේක් සඳහන් කරනවා. ඒවට කියනවා කාම, ව්‍යාපාද, විහිංසා, විතක්ක. අපේ මේ විතර්ක කිරීමක් යනවනේ ඇතුලේ. හැමතිස්සෙම කතාවක් යනවා. කයියක් යනවා. අන්නේ කයිය වීර්යෙන් අයින් කරන්න ඕනේ. වීර්යෙන් අයින් කරනවා කියලා කියන්නේ ඒක යද්දී තොත්තුනේ කාගෙන එන්නපා කියන එක නෙමෙයි. අපි වීර්ය කියපුවම හිතන්නේ එහෙම දෙයක්. මේ වීර්ය කියන එක ධර්මයේ තියෙන්නේ මොනකටද? සතිය වඩන්න. එතකොට අපි බොහොම වීර්යවන්ත වෙන්න ඕන මේ කතාවේ යද්දී. හරි ඔයාගේ ෆිල්ම් එක පෙන්වන්න. මම බැල්කනි එකටලා මේ ෆිල්ම් එක බලනවා කියලා වීර්යයක් තියෙන්න ඕනේ මේක දිහා බලන්නේ. කාම විතක්කේ එද්දී අපි හරියට තක්කු මුක්කු වෙලා අපෝ මම මේ සිල් අරගෙන ඉන්නේ අට සිල් අරගෙන ඉන්නේ මේ විතක්ක තියෙනවනේ මේ මොහොඳ නෑනේ මේ භාවනා කරන්න ඇවිල්ලා මෙහෙමයි කියලා හුඟා අපි මේ සතිය අමතක වෙනවා. සතිය අමතක වෙලා අපි කරනවා වීර්යයක් මේ ප්‍රතික්‍රියාවක් කිරීමේ වීර්යය. එහෙම වීර්යයක් නැතුව භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මේ වීර්යෙන් දුරු කරනවා කියලා කියන්නේ වීර්යෙන් ඒකට සතිමත් වෙන්න. ඒක තමයි සද්ධා වීර්ය සති කියලා තියෙන්නේ. අපි හුඟව දෙනෙක් වීර්ය කරන්නේ කාම විතක් එනවා නම් දෙතිස් කුණුපේ වඩන්න, ක්‍රෝධය එනවා නම් මෛත්‍රිය වඩන්න. ඒවයින් මං කියන්නේ ඒවා නරකයි කියලා නෙමෙයි. ඒවයින් ධර්ම මාර්ගය ඇහිරෙන අවකාශයක් තියෙනවා. ධර්ම මාර්ගයේ විවෘත වෙන්න නම් මේ පරිමුඛං සතින් පැත්තට හැම තැනදීම සතිය ගන්නෙ කොහොමද? ඒ සමහර තැන්වලදී වීර්යෙන් සතිය ගන්න ඕන. සමහර තැන්වලදී ඒ වීර්ය අඩු කරලා ප්‍රත්‍යවේක්ෂාවෙන් සතිය ගන්න ඕන. සමහර තැන්වලදී කොමන් සෙන්ස් එකට ඉඩ දෙන්න ඕන. මේ හින්දා මෙන්න මේ විවිධ ක්‍රමවලින් මේ ආශ්‍රව තමන්ගේ දැඩි ලෝභය, ක්‍රෝධය, මිත්‍යා දෘෂ්ටිය වෙනවා කියන එක තමයි අපි ඊයේ පැත්තට අරගෙන සාකච්ඡා කරුවේ. අදවත් මේ භාවනා පහතබ්බා කියන එකේ අවස්ථාවක් දෙන්න අපි භාවනා පහතබ්බා කියද්දී ඒකේ සඳහන් කරනවා ඒ භාවනා කිරීම හරහා භාවනා කරනවා කියලා කියන්නේ වර්ධනය කරනවා වඩනවා කියන එක. මේ වැඩිම හරහා ආශ්‍රව ප්‍රහාණය කරන්න නම් මොකද්ද වඩන්නේ කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරලා තියෙනවා. කොහොමද ඒක වඩන්නේ කියලා සඳහන් කරලා තියෙනවා. එතකොට මේ භාවනා කරනවා කියලා අපි වඩන්නේ සම්බොජ්ජංග ධර්ම. සම්බොජ්ජංග ධර්ම වැඩෙද්දි තමයි ආශ්‍රව දුරු වෙන්නේ. ඒ සම්බොජ්ජංග ධර්ම වැඩෙන තැනට එනකන් අපි භාවනා කරනවා. ඒ භාවනා කරන්නේ වාහනේ හදාගන්න. බොජ්ජංග ධර්ම ටික වඩා ගන්න. බොජ්ජංග ධර්ම වැඩෙන තැනට ආවට පස්සේ භාවනා කරන්න ඕන. අන්න එතකොට තමයි මේ ආශ්‍රව ගෙවෙන්න පටන් ගන්නෙ. එතකොට මම මෙහෙම කිව්වට කාට හරි අහන්න පුළුවන් අර දස්සනා පහතබ්බා වෙච්ච තැන. එහෙම නැත්නම් සෝවාන් වෙච්ච තැන. එයාට බොජ්ජංග ධර්ම වැඩිලා නැද්ද කියලා. එයාටත් බොජ්ජංග ධර්ම වැඩිලා තියෙනවා. ඒ බොජ්ජංග ධර්ම වැඩිච්ච නිසා තමයි බෝධි අංගයක් එයාට ලැබෙන්නේ. හැබැයි ඒ බෝධි අංගය ලැබුණා කියලා එතනින්ම විතරක් ඔක්කොම ආශ්‍රව ටික ප්‍රහාණය වෙන්නේ නැහැ කියන එක භාග්‍යවතුන් වහන්සේ මේ සූත්‍රයේ සඳහන් කරනවා. තව තියෙන්න පුළුවන් එහෙම අහුමුළු වල තියෙන ආශ්‍රව. ඒ ආශ්‍රව ප්‍රහාණය වෙන්න නම් මෙන්න මේ වගේ දේවල් කරන්න ඕන කියලා භික්ෂුන් වහන්සේලාට භාග්‍යවතුන් වහන්සේ අනුදැන වදාලා තියෙනවා. විශේෂයෙන් ඔය කැලේ ජීවත් වෙද්දී ස්වාමීන් වහන්සේලාට දෙන අවවාදයක් තමයි උඹලට කොච්චර මරණයට බය නැති වුණත්, කොච්චර තමන් ගැන විශ්වාසයක් තිබුණා වුණත්, කොච්චර තමන් ගාව කරුණාව මෛත්‍රී තිබුණා වුණත් නපුරු අලියෙක් ආවොත් අයින් වෙනවා. ඒක සාරිපුත්ත හාමුදුරුවන්ටම කියලා තිබුණා. අර මස්වැද්දෙකුට ධර්ම දේශනා කරන්න යද්දී අයින් වෙන්න සාරිපුත්තෝ මස්වැද්දට ධර්ම දේශනා කරන්න යන්න එපා. මොකද එහෙමවත් සාරිපුත්ත හාමුදුරුවන්ටවත් අහුවෙන්නේ නැති ආශ්‍රව තියෙන්න පුළුවන්. ඒක භාග්‍යවතුන් වහන්සේ කියනවා. මොකද බොජ්ජංග වැඩිලා
ධර්මයේ වැඩෙන්න පටන් ගත්තට පස්සේ හරි විශාල කොන්ෆිඩන්ස් එකක් එනවා යාට. එයා ඔය අනිත් සාමාන්‍ය ලෝකයේ ජීවත් වෙන අය හිතනවට වැඩිය බොහොම වෙනස් විදියකට හිතන්න පටන් ගන්නවා. ඒ හිතන්න පටන් අරගත්තාම ඒකේ ඕවර් කොන්ෆිඩන්ස් එක හින්දා මේ සමහර අපේ තියෙන දෘෂ්ටි, සමහර අපේ තියෙන දැඩි ලෝභ, සමහර ක්‍රෝධ පේන්නේ නැතුව යන්න පුළුවන්. ඉතින් මේ නපුරු සත්තු එද්දි, බල්ලෝ එද්දි මොනවද මිනිස්සු ඉද්දි අපි ඒවට හැප්පෙන්න යන්න පුළුවන්. ඉතින් එහෙම ආශ්‍රව දුරු කරගෙන මේ භාවනා පහතබ්බා කියන තැනට ආවට පස්සේ මේ බොජ්ජංග ධර්ම ටික එක දිගට වඩන එක තමයි භාවනා කියලා කියන්නේ. ඉතින් හුඟ දෙනෙක් අපි ඊයේ මතක් කරගත්තා මේ භාවනා කියන එක හුඟ දෙනෙක් කියනවා ධර්ම මාර්ගයේ 7න් 1යි. අයි මේ භාවනා කියන එක එක තැනක විතරනේ තියෙන්නේ. ඒ හින්දා මේ 7න් 6ක් තියෙන්නේ භාවනා නොකර ඉන්න කියලා. සෝරි තමයි. අනිත් 6 කියන්නේත් මේ සතිය විවිධාකාරයට කොහොමද පාවිච්චි කරන්න කියන එක. මේ සංවරා පහතබ්බා, විනෝදනා පහතබ්බා, පරිවර්ජනා පහතබ්බා, පටිසේවනා පහතබ්බා කියන තැන්වලදී මේ වැදිත් සතිය ඉස්සරහට කොහොමද ගන්න කියන එක තමයි කියන්නේ. හැබැයි ඒවා විශේෂ කාර්යයකට යෙද වෙනවා. ඒ හින්දා මේ භාවනා කරනවා කියන එක එහෙම නැත්තම් අපි මේ කරන සතිමත් සක්මනක් සතිමත් පර්යංකයක් මුළු ධර්ම මාර්ගයේම තියෙන්න ඕන. ඒක භාග්‍යවතුන් වහන්සේ මේ සත්තානං විසුද්ධිය කියලා සතර සතිපට්ඨානේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. එහෙම නැත්නම් ඒක කියන්න තිබුණානේ මේකේ තියෙන්නේ 7න් 1යි. ඔච්චර තටමඬ ඕනේ නැහැ කියලා නෑ. මුළු මාර්ගයේම තියෙන්නේ භාවනාව මත තමයි. හැබැයි ආශ්‍රව දුරු වෙන්න මේ බොජ්ජංගෙ ඉන්න ඕන. බොජ්ජංග ආවට පස්සේ ආශ්‍රව දුරු වීමක් ගැන තමයි මෙතන භාවනා පහතබ්බා කියලා කතා කරන්නේ. ඒගොල්ලන්ට මේ භාවනා කියන වචනේ විතරයි ඇහෙන්නේ. මේකේ බොජ්ජංග ටික ඇහෙන්නේ නැහැ. බොජ්ජංග වලට එන විදිහක් ගැන දන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මෙතන බොජ්ජංග වඩන එක භාවනා පහතබ්බා කියනවා. ඒක වඩන විදිහ විවේක නිස්සිතං, විරාග නිස්සිතං, නිරෝධ නිස්සිතං, පොස්සග්ග පරිණාමී. විවේක නිස්සිතං කියලා කියන්නේ බොහොම විවේකීව. කාය විවේකයේ, චිත්ත විවේක, උපදි විවේක ඇතිව විවේකයෙන් මේක කරන්න ඕන. විරාගය කියලා කියන්නේ භාවනාව වඩාගෙන යද්දී අපිට වැඩිපුර දරතය අඩු වෙනවා. කාම ලෝකයේ දරතය අඩු වෙනවා, කාමච්ඡන්දයේ දරතය අඩු වෙනවා, භවවල දරතය අඩු වෙනවා. මේ දරතය අඩු වෙන්න ආකර්ෂණය වැඩි, සැප වැඩි. අන්න ඒ වෙලාවේදී ඒ භාවනාව පැත්තෙන් ඇතිවෙන සුඛ බවට රාගය ඇති වුණොත් විරාගයක් එන්නේ නැහැ. එහෙනම් ඒක කරන්න ඕන විරාගය ඇතිව. විරාග නිස්සිතං. මේ විරාග නිස්සිතං එන්නේ කොහොමද? ඒ වගේ රාග මතුවෙද්දී සැපයක් සුඛයක් දැනෙද්දී ඒකට තමන්ගේ ඇල්මක් තියනවද කියලා තමන්ම දකින්න ඕන. එතකොට තමයි විරාග නිස්සිතං වෙන්නේ. නැත්තම් මේක තමයි මං හොයාගෙන හිටියේ, මේක දැන් ආවා, මේක බදා ගන්න ඕනේ කියලා කියොත් විරාග නිස්සිතං වෙන්නේ නැහැ. ඒ වැඩේ තමයි උනේ උද්දකරාම පුත්‍රට, ආලාර කාලාමට. ඊට ඉස්සෙල්ලා හිටපු හැම කෙනාටම ඒක තමයි උනේ. ඒගොල්ලෝ මේවට අහු වෙනවා. අහු වුණාට පස්සේ විරාග නිස්සිතං නෙමේ, විරාග නිස්සිතං නොවුණාට පස්සේ බොජ්ජංග ධර්ම ටික වැඩෙන්නේ නැහැ. එතකන් එතනට මේ භාවනා කරපු කට්ටියනේ. ඒ භාවනා කරපු කට්ටියට නිකම් භාවනාවක් නෙමෙයිනේ. සතියත් වැඩිලා සම්පජඤ්ඤයත් වැඩිච්ච කට්ටියට භාග්‍යවතුන් වහන්සේ මේක බොජ්ජංගයක් බවට පෙරලන්නේ කොහොමද කියන එක කියනවා. ඒ බොජ්ජංගයක් බවට පෙරලන්න අවශ්‍ය කරන දේ තමයි මේ විවේකයෙන් කරනවා වගේම විරාගයෙන් කරන්නේ. විරාගයෙන් කරන්නේ ඒකට කැමැත්ත ඇති වුනහම, ඇලෙන බව ඇති වුනහම ඒ ඇලෙන බව දැනගන්න. ඒ ඇලෙන බව දැන ගැනීම අවශ්‍ය නිසා භාග්‍යවතුන් වහන්සේ පටන් ගද්දිම කියනවා පරිමුඛං සතින් උපට්ඨපෙත්තා. සතිය ඉස්සරහට තියාගෙන ඉඳින්. දැනුවත් භාගයේ ඉස්සරහට තියාගෙන ඉඳින්. ඇලෙන එකේ හිතේ වැඩේ. සතියේ වැඩේ තමයි ඇලෙන එක දැනගන්නේ. ඇලෙන එක දැනගත්තට පස්සේ පොස් ගෙඩිය කපනවා, පොල් තෙල් අතේ ගාගෙන කොහොල්ල ගෑවෙන්නේ නැහැ අතේ. භාග්‍යවතුන් වහන්සේ කියන්නේ කොස් කපන්න එපා.
කොස් කපපන්. හොඳට කපපන්. හැබැයි පොල් තෙල් අතේ ගාගෙන ඉඳින්. එතකොට අහු වෙන්නේ නැහැ. මේක තමයි විරාග නිස්සිතං කියලා කියන්නේ. නිරෝධ නිස්සිතං කියලා කියන්නේ මේ හැම දෙයක්ම නැති වෙන තත්වයට යනවා. මේ විරාගය වෙන්න පටන් ගත්තට පස්සේ කිසිම දෙයක් අල්ලන්නේ නැහනේ. අල්ලන්නේ නැතුව ගියාට පස්සේ ඔක්කොම ඩිස්පැෂන් තමයි. ඩිටැච්මන්ට් තමයි. ඉතින් අද උදේ වැඩසටහනේදී මහත්තයෙක් කිව්වා ස්වාමීන් වහන්සේ නෝනා කම්ප්ලේන් කරනවා මම දැන් ෆැමිලි එකෙන් ඩිටැච් කියලා. ඉතින් ඒ පැත්තට යවෙනවා. මොකද අපි වෙන ගමනක් යන්නේ. කාම ලෝකයෙන් අයින් වෙලා එමි කෙනෙක් ගෙවල් දොරවල් දාලා ගිහින් මහාන වෙනවා කියන කතාව නෙමෙයි. අර ඉස්සර අගය කරපු විදිහට මේක අගය කරන්නේ නැහැ. ඒක අපි ඇප්‍රීෂিয়েට් කරන්න ඕනේ. ඒකට අනුයාත වෙන්න ඕනේ. හැබැයි වැදගත් දේ තමයි ඒකට අනුයාත වෙන්න ඕනේ Taman තනියම. විශේෂයෙන් ගිහි ජීවිතයේ ඉද්දී අනිත් පාර්ශවයට ඒක තේරෙන්න නරකයි. Taman ඒ කළ යුතු නොකළ යුතු හැමදේම කරනවා සතිමත් බව තියාගෙන. සතියෙන් කරනවා. එතකොට තාත්තා කෙනෙක් හැටියට, පුරුෂයෙක් හැටියට, ගෙදර ඉන්න කෙනෙක් හැටියට තමන්ගේ කාර්යභාරය කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම දැන් නිරෝධ නිස්සිතං වෙලා තියෙන්නේ, විරාග නිස්සිතං වෙලා තියෙන්නේ. ටටා බයි බයි කියන්නේ කිව්ව. එතකොට ඉතින් ඔක්කොම අනා ගන්නවා. එහෙම අනා ගන්න නැතුව මේ නිරෝධ නිස්සිතං පැත්තට යද්දී තමන් මේ නිරෝධයට අනුයාත වෙමින් කරන්න ඕනේ වොස්සග්ග පරිණාමින් කියලා කියන්නේ මේක මෙහෙම කරගෙන යද්දී ටැග් හම්බ වෙනවා. ටැග් හම්බුණාට පස්සේ ඒ ටැග් බාර ගන්න ලෑස්ති වෙලා ඉන්න ඕන. ඒ ටැග් බාර ගන්න ලෑස්ති වෙලා ඉන්නවා කියලා කියන්නේ අපි මේ දන්න හුස්මක දන්න සක්මනක හරහා ගිහින් මේ නොදන්න නිවනකට යන්නේ. ඒ නොදන්න නිවනකට යද්දී ඒ නිවන් මාර්ගයේ තියෙන අත්දැකීම් එනවා. ඒ අත්දැකීම් ආවට පස්සේ යකෙක් භූතෙක් දැක්කා වගේ බය වුණොත්, එහෙම නැත්නම් කට්ටඩියෝ පස්සේ ගියොත්, එහෙම නැත්නම් දොස්තරලා පස්සේ ගියොත් වොස්සග්ග පරිණාමයෙන් නෙමෙයි. ඒකට අනුකූල වෙන්නේ නැහැ. ඒ හින්දා මෙන්න මේ වගේ ලක්ෂණ ටික ඇතිව බොජ්ජංග ධර්ම ටිකට වඩන එකට කියනවා භාවනා පහතබ්බා කියලා. එහෙම භාවනා පහතබ්බා කෙරුවොත් අන්න භාවනාවෙන් ආශ්‍රව ගෙවෙන්න පටන් ගන්නවා. මේ සෝවාන් වෙච්ච කෙනාට සකෘදාගාමි අනාගාමි අරිහත් වෙන්න අවශ්‍ය කරන මේ දැඩි ලෝභය, ක්‍රෝධය, මිත්‍යා දෘෂ්ටි තියෙනවා තාම. අන්න ඒව ගෙවෙන්න පටන් ගන්නවා කියන එක තමයි මේ භාවනා පහතබ්බා කියන එකෙන් අදහස් කරන්නේ. අපි බලමු මේ සති සම්බොජ්ජංගේ මම මේකත් සාකච්ඡා කරලා තියෙනවා. මේ මම හිතන්නේ දේශනා 7ක් 8ක් මේකට දැනටමත් කරලා තියෙනවා. YouTube channel එකට ගිහින් අවශ්‍ය කෙනෙකුට ඒවා අහන්න පුළුවන්. ඉතින් සති සම්බොජ්ජංගයේදී භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා මේ මොකද්ද සති සම්බොජ්ජංගය කියලා කියන්නේ කියලා. අපි මේ අද කතා කරන මාතෘකාව සති සම්බොජ්ජංගය නෙමෙයි. ධම්මවිචය සම්බොජ්ජංගය. ධම්මවිචය සම්බොජ්ජංගයට එන්නේ ඉස්සෙල්ලා තියෙන සම්බොජ්ජංගය තමයි සති සම්බොජ්ජංගය. සති සම්බොජ්ජංගය එහෙම නැත්නම් සතිය ධර්ම මාර්ගය සාක්ෂාත් කර ගැනීමට වැඩෙන තත්වයට කියනවා සති සම්බොජ්ජංගය කියලා. එහෙම නැත්නම් මේ සතිය මුහුකුරා ගිහින් විකාශනය වෙලා සතර සතිපට්ඨානයේ තිබිච්ච සතිය සති ඉන්ද්‍රියක් වෙලා සති ඉන්ද්‍රිය තියෙන සතිය සති බලයක් වෙලා සති බලයේ තියෙන සතිය තමයි සති සම්බොජ්ජංගයේ බවට පත් වෙන්නේ. ඉතින් මෙහෙම සති සම්බොජ්ජංගයේ වෙද්දි භාග්‍යවතුන් වහන්සේ කියනවා කායේ කායනුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සං උපට්ඨිතාස්ස තස්මින් සමේ සති හෝති අසම්මුට්ටා කියලා. වෙන විදිහකට කියනවා නම් මේ කායානුපස්සනාවක් කරනවා බොහොම වීරියෙන් යුතුව එක දිගටම සතිය තියාගෙන මේ අවිජ්ජා දෝමනස්සං කියන තත්වයන් වලට අහු වෙන්නේ නැතුව එහෙම එක දිගට සතිය තියාගෙන යන්න පුළුවන් කෙනාට මෙන්න මේ වගේ දෙයක් උපදිනවා කියලා කියනවා. මොකද්ද උපදින දේ? තස්මින් සමයේ සති හෝති. අන්නේ ඒ වෙලාවේ තියෙන සතිය අසම්මුට්ටා කියලා කියනවා. අසම්මුට්ටා කියලා කියන්නේ මොට්ට නැති සතියක් වෙනවා. වෙන විදිහකට කියනවා නම් ආස්වාස ප්‍රස්වාසයේ දිහා බලන් ඉන්නවා.
මුලින් ආස්වාස ප්‍රස්වාසයේ ගොරෝසුවට දකිනවා. මේ ගොරෝසුවට දකින ආස්වාසයේ දිහා බලන් ඉදී එක හිමීට ගෙවිලා යනවා. ඒ ගෙවිලා යද්දි ගෙවිලා යන්න ඇරලා බලන් ඉන්නවා. අපි සමහරලාට මේ ආස්වාස ප්‍රස්වාසයේ ගෙවිලා යද්දි ගෙවිලා යනකම් බලන් ඉන්න බෑනේ. යන්තම් ගෙවිගෙන යද්දි ආයෙ හුලං ගහලා ගන්නවා. ගාලා ඇදලා ගන්නවා ආස්වාස ප්‍රස්වාසයෙන් ගෙවෙන්න දෙන්නේ නැහැ. ඉතින් එහෙම කෙරුවොත් මේ අසම්මුට්ටා සතියක් නෙමෙයි. වෙන දෙයකට වෙන්න ඇරලා බලන් ඉන්නව නෙමෙයි අපිට ඕන දේ කරනවා. භාග්‍යවතුන් වහන්සේ කියනවාක වෙන දෙයකට වෙන්න අරින්න. එතකොට මේක ගෙවිලා ගියාට පස්සේ තත්වයක් එයි. මේ මොනවද? සබ්බකාය පටිසංවේදී. මුළු කයම දැනෙන්න පටන් ගන්න පුළුවන්. මේ ආස්වාස ප්‍රස්වාසයට හිත තියාගෙන ඉන්නේ කෙනා ආස්වාස ප්‍රස්වාසය හරහා කයට හිත යනවනේ. ඒ ගියාට පස්සේ එයාට ආස්වාස ප්‍රස්වාසයට වැඩිය කය දැනෙන්න පුළුවන්. ඒ කය දැනෙන්න පුළුවන් වෙච්ච වෙලාවට කොහේ ඕකත් ඔහොමම බලන් ඉන්න. නිකම් බලන් ඉන්න නෙමෙයි සික්කති කියලා කියන්නේ ඔක හික්මෙන්ද. මේ කය මුළු කයම දැනෙන එක දිහා දිගටම බලාගෙන ඉද්දී විවේක නිසිතං විරාග නිසිතං නිරෝධ නිසිතං විදියට බලාගෙන ඉන්නවනම් කය දැනෙන එකත් හිමීට අඩු වෙලා යන්න පුළුවන්. මෙයාගේ දැනුවත් භාවය විතරක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ එක දිගට දැනුවත් භාවය නම් වැඩෙන්නේ. දැන් ආස්වාද ප්‍රසආද නැති වෙලා ගින්නේ. දැනුවත් භාවය නම් වැඩෙන්නේ. අන්න ඒ වැඩෙන දැනුවත් භාවය අසම්මුට්ටයි. මොට්ට නැහැ. ඒ මොට්ට නැති සතිය තමයි සති සම්පොඥංගය කියලා කියන්නේ. මම මේ පොඩි උදාහරණයක් අරගෙන කිව්වේ. ඉතින් මේ වගේ ආස්වාද ප්‍රසආසය අරගෙන නැත්නම් මේ වගේ ගොඩාක් දේවල් සිද්ධ වෙනවා භාවනා කරගෙන යද්දී. ඒ මොන දේ සිද්ධ වුණත් වෙන දෙයකට වෙන්න ඇරලා අපිට සිනාමුසු මුහුණෙන් මේක දිහා බලාගෙන ඉන්න පුළුවන් නම් ඒ බලාගෙන ඉඳීමේ හැකියාව සතර සතිපට්ඨානය නෙමෙයි, සති ඉන්ද්‍රිය නෙමෙයි, සති බලය නෙමෙයි, අසම්මුට්ඨ සතියක් සති සම්බොජ්ජංගයක්. මෙතන කියනවා ඒක බික්කුණෝ uppatto සති හෝති. ඒ වෙලාවට කියනවා යස්මින් සමේ බික්කවේ බික්කුණෝ uppattiතා සති හෝති අසම්මුට්ඨා සති සම්බොජ්ජංගෝ තස්මින් සමේ බික්කුණෝ ආරද්ධිය හෝති. මෙන්න මේකට සති සම්බොජ්ජංගේ ආරම්භ වුණා කියලා කියනවා. ඊට පස්සේ කියනවා සති සම්බොජ්ජංගං තස්මී සමේ බික්කෝ භාවේති. භාවේති කියන එක තමයි මේ සූත්‍රය කියන්නේ භාවනා පහතබ්බා කියලා. දැන් මේක එක දිගට කරන්න ඕන. එක දිගට වඩන්න ඕන. අර ආරම්භ වුණා විතරයි. මේක ආරම්භ වුණා අයියෝ මට මොනවද වුණා භාවනා කරන්න ගිහින් ඊට පස්සේ නම් මම භාවනා කරන්නේ නැහැ කියලා කිව්වොත් සෝරි තමයි. වැඩේ වෙලා ආරම්භ වෙලා තියෙනවා. හැබැයි එතනින් එහාට භාවනා කරන්නේ නැහැ බය වෙලා සැක කරලා වෙන ක්‍රමයක් හොයාගෙන වෙන ගුරුවරයෙක් හොයාගෙන වෙන තැනක් හොයාගෙන යනවා. උජ්ජංග ධර්ම වැඩෙන්නේ නැහැ. හැබැයි මේක එක දිගටම කරනවා නම් අන්න භාවිතා වෙනවා. අන්න ඒ වෙලාවේදී තමයි විවේක නිස්සතං විරෝග නිස්සතං නිරෝධ නිස්සතං විදිහට යන්නේ. ඉතින් මේකෙදී මේක වැඩෙන්න අවශ්‍ය කරන කාරණා ටිකක් තියෙනවා. ඒකට කියලා තියෙන්නේ සති සම්පොජ්ජංගට්ඨානීය ධම්මා කියලා. මේ සති සම්පොජ්ජංගට්ඨානීය ධම්මා කියලා අටුවාවේ සඳහන් වෙන්නේ සති සම්පජඤ්ඤ, සති සම්මෝසාව දුරු කිරීම, අසම්මෝසාව ලංකරිය ගැනීම, තදදි මුත්තතාව කියලා කරුණු ටිකක් තියෙනවා. මම ඒ ටික මේ වෙලාවේ පැහැදිලි කරන්නේ නැහැ. මොකද ධම්මවිචයට යන්න වෙලා යන නිසා මේ ධම්මවිචයනේ අපේ මාතෘකාව. ඒ හින්දා එන්න නැවත වරක් මතක් කරනවා මේක බලා ගන්න ඕන නම් යන්න YouTube channel එකට යන්න සබ්බාවසව සූත්‍රයට. සබ්බාසව සූත්‍රයේ ඊයේ දේශනාවට නෙමෙයි ඊට ඉස්සෙල්ලා දේශනාවේ මම සඳහන් කෙරුවා මේ සති සම්බොජ්ජංගය ගැන දීර්ඝ වශයෙන්. ඒකට එකෙන් තොරතුරු ටිකක් දැනගන්න පුළුවන් වෙයි. ඉතින් මෙහෙම අපි ආවොත් දැන් අද මාතෘකාවට අද මාතෘකාවේ තියෙන්නේ මොකද්ද? මේ ධම්මවිචය සම්බොජ්ජංගය විවේක නිස්සිතං විරාග නිස්සිතං නිරෝධ නිස්සිතං වස්සග්ග පරිණාමින් විදිහට වඩනවා නම් ආශ්‍රව දුරු වෙනවා කියන එක. කාටද? දසනා පහතබ්බා තියෙන එක්කෙනාට. දසනා පහතබ්බා තියෙන එක්කෙනාගේ බොජ්ජංගේ පටන් අරගෙනනේ. ඒකනේ ආසෝවන් වෙන්නේ. ඊට පස්සේ ඊතුරු ආශ්‍රව ටික ගෙවෙන්න ඒ තමන් ලබාගත්තු බොජ්ජංග ධර්ම ටික මේ විදිහට වඩන්න ඕන. ඉතින් ඒකේ දෙවෙනි එක තමයි ධම්මවිචය කියලා කියන්නේ. ඉතින් මේ ධම්මවිචය කියන එක හුඟ දෙනෙක් ධම්මවිචය හොයනවා ත්‍රිපිටකයේ පෙරලලා.
ධර්මයේ විමසන්න කියලා තියෙන්නේ බුදුහාමුදුරුවෝත් කියලා තියෙනවා. කියලා හරි ගැඹීර විදියට කියලා. ඉතින් අරක පෙරලා ඉන්නවා. අනේ අනා ගන්නවා හතර වටේ ගා ගන්න එක විතරක් කරන. මොනවද මේ එහෙම නැත්තම් අභිධර්මයේ කරනවා. එහෙම නැත්තම් මුල ඉඳලා පාලි ඉගෙන ගන්න යනවා. ප ဋ ාණ ප්‍රකරණ හොයෝ ඉන්නවා. මේ ධම්මවිචයක් හොයනවා පොතක. භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මේ ධම්මවිචයට මෙන්න මෙහෙම. ආනාපාන සති සූත්‍රයේ මෙන්න මෙහෙම සඳහන් කරනවා. සෝ තථා සතෝ විහරන්තෝ තං ධම්මං පඤ්ඤාය කියලා කියනවා. පටන් ගන්න මේ විදියට. මම ඒක නැවත වරක් කියනවා. සෝ තථා සතෝ විහරන්තෝ තං ධම්මං පඤ්ඤාය කියලා කියනවා. තෝ තථා සතෝ විහරන්තෝ කියලා කියන්නේ අන්න අර විදිහට සතිමත් වෙන කෙනාට. කොයි විදිහටද? අසම්මුට්ට සතියක් තියෙන කෙනාට, සති සම්පජ්ජංගයේ වැඩිච්ච කෙනාට මේ ධම්මං පඤ්ඤායක් වෙනවා කියලා කියනවා. ධර්ම ඥානයක් වෙනවා කියලා. එතකොට මම මේක මෙහෙම එම්ෆසයිස් කරන්න හේතුව තමයි ධම්මවිචේ වැඩෙන්න පොත් කියවලා හරියන්නේ නැහැ. සති සම්පජ්ජංගයේ වැඩෙන්න ඕන. සති සම්පජ්ජංගයේ වැඩෙන කෙනාට ධම්මවිචේ වැඩෙනවා කියන ලීනියර් රිලේෂන්ෂිප් එකක් භාග්‍යවතුන් වහන්සේ පෙන්නනවා. සති සම්පජ්ජයේ වඩන් නැතුව ධම්ම විමසුමක් කරන්න ගියොත් අල්ලාහු අක්බර් කියනවා ඊට වැඩිය හොඳයි. ධම්මවිචයක් හම්බෙන්නේ නැහැ. ඒ හින්දා ධම්මවිචේ හම්බෙන්න නම් අර විදිහට සතිය විරන්න ඕන. එහෙම විහරන්තෝ තන් ධම්මං පඤ්ඤාය එනවා. ධර්ම පඤ්ඤායක් එනවා. ඒ ධම්ම පඤ්ඤායට භාග්‍යවතුන් වහන්සේ තව ඉදිරියට ගිහින් කියනවා පවිචිනති භවිචයති පරිවීමං සංආපජ්ජති කියලා. එහෙම කරනවා නම් ඊට පස්සේ කියනවා යස්මින් සමයේ ඒ විදිහට වෙද්දී භික්ඛවේ භික්ඛු තථා සතෝ විහරන්තෝ තන් ධම්මං පඤ්ඤාය පවිචිනති පරිවීමං සංආපජ්ජති ධම්මවිචේ සම්බොජ්ජංගෝ තස්මින් සමයේ භික්ඛුනෝ ආරද්ධෝ හෝති. මේ අලුතෙන් ඇති වෙන ධර්ම පඤ්ඤායට මේ කියපු වචන තුන පාවිච්චි වෙනවා නම් වචන තුනම පාවිච්චි වෙනවා නම් ධම්මවිචේ ආරම්භ වුණා කියලා කියනවා. එහෙම නැතුව ධම්මවිචේ ආරම්භ වෙන්නේ නැහැ. තාම ධර්මවිචේ වැඩෙන්නේ නැහැ. මේ ධර්මවිචේ ආරම්භ වෙන විදිහක් විතරයි කියන්නේ. අපි බලමු මොකද්ද මේ ධම්මං පඤ්ඤාය කියලා කියන්නේ කියලා. මොකද්ද පවිචිනති පවිචේති පරිවේමං සංආපජ්ජති කියලා කියන්නේ කියලා. ඒවැයි ඍජු තේරුම් තමයි ධම්මං පඤ්ඤාය කියලා කියපුවාම පඤ්ඤාය කියන වචනේ මේ පිරිස කොහොමද දන්නවන්නේ? අලුත් ධර්ම ඥානයක් එනවා කියන එක. ධම්මං කියන්නේ මොකද්ද? ධර්මතාවය කියලා කියන්නේ මේ ස්වභාව ධර්මයට ඉඩ දෙනවා කියන එක. අපි ජීවත් වෙද්දී ජීවත් වෙන්න පුළුවන් තරම් ස්වභාව ධර්මයට ඉඩ දීලාද නැත්ද? ඉඩ දෙන්නේ නැතුව. අපි හැමතිස්සෙම ප්‍රතික්‍රියා කරන මනසකින් ජීවත් වෙන්නේ. ධම්මං පඤ්ඤායක් එන්නේ ධර්මයේ වැඩ කරන්න පටන් ගන්න ප්‍රතික්‍රියාව නැවතිච්ච තැන. සංස්කාර නොකර ඉන්නවා නම් අන්න ධම්මං කියන එක පේන්න පටන් ගන්නවා. සංස්කාර කරනවා නම් අපිට ධර්මයක් පේනවා. ඒ ධර්මය තමයි මේ සංසාරේ ගෙනියන ධර්ම. එතකොට අර විදිහට සතිමත් එක්කෙනාට සංස්කාර නොකර ඉද්දී එයාට පේන්න පටන් ගන්නවා මේ සංස්කාර නොකිරීම නිසා මොකද වෙන්නේ කියලා. මම අර මුල් උදාහරණේ නැවත වරක් ගත්තොත් මේ ආස්වාස ප්‍රස්වාසයට වෙන සංසිද්ධිය බලාගෙන ඉන්න හින්දා මුකුත් නොකර ඉන්න හින්දා තමයි මේක වෙන්නේ. ඒ දකින්න එක ධම්මං පඤ්ඤාය. අලුත් ධර්මතාවයක් මෙච්චර කල් ලෝක තිබුණා. අපි බලුවේ නැති හින්දා දැක්කේ නැහැ. අපි මෙච්චර කල් වල්ගේ උඩ දාගෙන උදේ ඉඳලා රෑ වෙනකන් රෑ ඉඳලා එළි වෙනකන් මොනවා හරි ප්‍රතික්‍රියා කර ඉන්නවා. මේ ධර්මතාවය දකින්න වෙලාවක් තිබුණේ නැහැ. ඉතින් භාග්‍යවතුන් වහන්සේ මේ ක්‍රමවේදයක් දුන්නට පස්සේ මේක පේන්න පටන් ගන්නවා. හුස්ම ටික ගෙවෙන් හිමීට ගෙවිලා යනවා. ගෙවිලා යද්දි පපුව පැලෙන්න එනවා. ගෙවිලා යද්දි උගුර හිර වෙන්න එනවා. අන්න ඒ වෙලාවට මුලින්ම ඕක සිද්ධ වෙද්දි තාලා හයියෙන් හුස්ම කරන යන්තම් ඇති කියලා ආයෙ ඉතින් ගාලා හුස්ම රිය ගන්නවා. මම ඔය කොහෙද ඔයත් ගිය වෙලාවේ ලොකු හාමුදුරුවෝ එක්ක
මම සාමාන්‍යයෙන් රිට්‍රීට් වලදී කරනවා මෙන්ටරින් සෙෂන් කියලා සෙෂන් එකක්. ඒ ඉන්න අයට කැමති කෙනෙකුට ඇවිල්ලා මේ කොහොමද ධර්මයේ වැඩෙන්නේ කියන එක පැහැදිලි කරනවා. ඒක මහත් එක්ක ඇවිල්ලා හිටියා. ඒ මහත් එක්ක අනේ ස්වාමීන් වහන්සේ භාවනා කරගෙන යද්දි මේ වතුර ගිලෙන්න වගේ එනවා. මං ඒ වෙලාවට හයියෙන් හුස්ම අරගෙන වතුරෙන් උඩට එනවා කියනවා. මේ කියන්නේ හොඳට මේක වැඩිලා. හොඳට ප්‍රතික්‍රියා නොකර ඉන්නවා. හුස්ම ටික නැතුව යනවා. නැතුව යන හුස්ම ටික නැතුව යනවා කියලා දකිනවා. ඊට පස්සේ බය. මේක තමයි ධම්මං පඤ්ඤාය කියලා කියන්නේ. මේ ධර්ම පඤ්ඤායක් අතට ගෙනත් දෙනවා. අල්ලට දෙනවා රොටිය ලුණු මිරිසුත් එක්ක කන්නේ. ඉතින් බුදුහාමුදුරණ කරන්න දෙයක් නැහැ නේ. ඉතින් බුදුහාමුදුරුවෝ මෙතන කියනවා මේක ආවට පස්සේ මේක ධම්මං පඤ්ඤාය නෙමෙයි. ධම්ම විචය කියන එක ආරම්භ වෙන්න නම් පළවෙනි සැරේට දෙවෙනි සැරේට තුන්වෙනි සැරේට හයියෙන් හුස්ම ගත්තට බය වුණාට කලබල වුණාට ප්‍රශ්නයක් නැහැ. දැන් ඔබ දන්නවනේ මේ වැඩේ කරපුවම මේක වෙනවා කියලා. ඊළඟ සැරේ ඵලයන් ලෑස්ති වෙලා. එහෙම දෙයක් වෙනවා. එහෙම දෙයක් වෙන්නේ මම මේ භාවනා කරගෙන යන නිසා, මගේ සතිය හොඳට තියෙන නිසා මම ඊට වැඩිය මේක තව පොඩ්ඩක් බලනවා. කියලා මේ වෙන දෙයට බලාගෙන යනවනම් ඒක පවිචිනති නෙමෙයි, පවිචේති වෙනවා. දැන් මෙයා ලෑස්ති වෙනවා මේක පරීක්ෂා කරලා බලන්න. මොකද්ද මේ මට වෙන කෙන්ගෙඩිය කියලා. අන්නේ පරීක්ෂා කරලා බලන්න ලෑස්ති වෙන එකට කියනවා පවිචේති කියලා. දැන් මේක වුණා, තුන් පාරක් බය වුණා, ස්වාමීන් වහන්සේටත් කතා කෙරුවා. ස්වාමීන් වහන්සේත් කිව්වා කරගෙන යන්න කියලා. ඉතින් මේ තියෙන ශ්‍රද්ධාව නිසා, තමන්ගේ පුණ්‍ය ශක්තිය නිසා මෙයා වෙන කෙනෙක් වාගෙන යන්නේ මේක දිගටම කරනවා. එතකොට කරපුවාම එනවා. ඒ වුණාම ඉතින් දැන් පපුව අල්ලගෙන හිමීට දැන් මැරෙයි කියලා මේක දිහා බලාගෙන ඉන්නවා. අන්නේ අවස්ථාවට කියනවා භවිචේති. දැන් මෙයා පරීක්ෂා කරලා බලනවා මේ අලුතෙන් ආපු ධම්මං පඤ්ඤාය කියන එක. ඊට පස්සේ කියනවා පරිවීමං සංආපච්චති. මේක බලලා පරීක්ෂා කරලා ගත්තට පස්සේ ඒක හොඳට විමසීමකට ලක් කරනවා. නිකම්ම ඊට පස්සේ පුරු වුණාට පස්සේ ඒකට වඩුවර කිට්ටු වෙලා බලනවා. ඒක හරියට මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන උදාහරණය තමයි අපි ඔෆිස් එකකට එහෙම නැත්නම් රස්සාවකට කාව හරි ගන්න වුණාම අපි ඇප්ලිකේෂන් කෝල් කරනවානේ. ඇප්ලිකේෂන් කෝල් කරලා ඇප්ලිකේෂන් ගොඩාක් ආවට පස්සේ ඒ ඇප්ලිකේෂන්ස් ටික go through කරලා මෙන්න මේ සෙට් එක ඕනේ නැහැ, මෙන්න මේ සෙට් එක හොඳයි කියලා තෝරගන්නවානේ. කට්ටියක් හොයාගන්නවා මේගොල්ලන්ව තමයි හොඳ කියලා. ඊට පස්සේ ඒගොල්ලන්ගෙන් කට්ටියක් අරගෙන ඉන්ටර්විව් කරනවානේ. ඒ ඉන්ටර්විව් ප්‍රොසෙස් එක තමයි පවිචේති කියලා කියන්නේ. පරීක්ෂා කරලා බලනවා. හොර සහතික තියෙනවද? හොර එක්ස්පීරියන්සස් දාලාද? කියන දේවල් කරනවද? කරන දේවල් කියලා තියෙනවද කියලා හොයලා පරීක්ෂා කරලා බලනවා. ඊට පස්සේ පරිවීමක් සංආපච්චිත කියලා කියන්නේ එක එකව තෝරලා ගන්නවා. උඩ එකපාරටම දෙන්නේ නැහැ පර්මනන්ට් පොසිෂන් එක. මාස 3ක් ප්‍රොබේෂන් තියෙනවා. පචහලලා ඇවිල්ලා ඔක්කොම බ්ලාස්ට් වෙලා ඇවිල්ලා වැඩ කරන්න බැයි නං. ඒ වගේ මේකෙත් මේ හැමම දෙයක් නෙමෙයි. මේ වගේ over a period of time අපි මේකට යූස් වෙනවා. ඒ යූස් වෙන එකට තමයි මේ ධම්ම විචය කියලා කියන්නේ. ඉතින් මතක තියාගන්න ඕනේ මේ ධම්මං පඤ්ඤාය කියන එක අපි මේ එදිනෙදා අසකනාසාදිය පිනවල ලබන ප්‍රඥාවක් නෙමෙයි. අපි තර්ක කරලා එහෙම නැත්නම් පොතකින් ගන්න ප්‍රඥාවක් නෙමෙයි. අසම්මුට්ට සතියක් තිබෙලා. අසම්මුට්ට සතියක් කියලා කියන්නේ ප්‍රතික්‍රියා නොකරන මනසක් ඇති කරගෙන දේවල් වලට වෙන්න ඇරලා බලාගෙන ඉන්න පුළුවන් හැකියාවක් දිනු කරගන්න. ඒ දිනු කර ගැනීම නිසා අපේ මේ උපාදානස්කන්ධය පිළිබඳව අපි මොන වගේ පරිචයක්ද ලබන්නේ? අන්නේ ලබන පරිචයට මුහුකුරා යෑමක් සිද්ධ වෙනවා නම් අන්න ඒකට ධම්මවිචය කියලා කියනවා. ඉතින් ඒ ධම්මවිචය එහෙම ආරම්භ වෙනවා. ඊට පස්සේ භාවේති භාවනා පරිපූර්ණං ගච්ඡanti කියලා කියනවා. ඉතින් භාවේති කියන එක තමයි මේ අපි සාකච්ඡා කරන්නේ මේ ධම්මං පඤ්ඤාය පිළිබඳව. ඉතින් අපි බලමු කොහොමද මේකේ මේ භාවේති කියන එක ධම්මං පඤ්ඤාය කියන එක අපි ආනාපානය ගත්තොත් ඔය ආනාපානයේ ඔහොම හිත දාගෙන ඉන්න එක්කෙනාට එයා ආස්වාස ප්‍රාස්වාසයේ දැනෙන්නේ නැහැ. ටික වෙලාවකින් එයා කියන්න පටන් ගන්නවා ස්වාමීන් වහන්සේ මාව වැනෙනවනේ.
කියලා. ස්වාමීන් වහන්සේ මාව පැද්දෙනවානේ. ස්වාමීන් වහන්සේ මාව ගල් ගෙඩියක් වගේ වෙනවානේ. ස්වාමීන් වහන්සේ මං ඉන්දියාප්ප මිරිකනවා වගේ වටේට කැරකෙනවානේ. කියලා මේ සෙල්ලම් ටිකක් එයා කියනවා. මම කියන්නේ මේවා ඔක්කොම හැම කෙනාටම වෙනවා කියලා නෙමෙයි. එක එක මොනාදෝ විකාර ටිකක් වෙනවා. යකෙක් වැහුණා, භූතෙක් වැහුණා, මල පෙරේතෙක් වැහුණා වගේ. ඉතින් මිනිස්සු බය වෙනවා. ඉතින් මෙහෙම වුණාම මේ ඒගොල්ලන්ට කියලා දෙන්න ඕන මෙහෙම තමයි මේ ආස්වාද ප්‍රසආසයට හිත දාලා කයට හිත ගියාට පස්සේ අපි මේක දිහා මේකට රාගයක් නැතුව බලාගෙන ඉන්නවා නම් මේ නිරුද්ධ වෙන්න ඇරලා බලාගෙන ඉන්නවා නම් අපිට අන්තිමට මේකේ දකින්න හම්බෙන්නේ මේ ධාතු ලක්ෂණ ස්වභාවය තමයි. මේකේ මේ තද බව සැහැල්ලු බව දැනෙනවා. මේක වැනෙන බව දැනෙනවා. මේක පිඩු කරන බව දැනෙනවා. මේක පැද්දෙන බව දැනෙනවා. ඒ දැනෙනවා නම් මේ ධාතු ලක්ෂණ වලට ලං වෙච්ච එකක්. ගිහින් කට්ටඩිය හොයාගෙන යන්න එපා. ඕක දිහා බලාගෙන ඉන්න. පුළුවන් නම් ඕකෙට යෝනිසෝ මනසිකාරය දාපන්. එතකොට ඕක හරහත් යන්න පුළුවන්. කියලා එයාට කියනවා. ඉතින් එහෙම කිව්වහම එයා මේක දිහා බලාගෙන ඉන්න සිද්ධ වෙන දේ තමයි දැන් මේ අපි මෙච්චර කල් මේ කයක් පාවිච්චි කරුවේ මොනාටද? හිතට ඕන දේවල් කරන්නනේ. දැන් හිතට ඕන දේවල් කරන්නේ නැහැ. කරන්නේ නැතුව මේක දිහා බලන් ඉන්නවා. කොච්චර බලන් ඉන්නවද කියනවනම් මේකේ බේසික් එලිමන්ට්ස් වලට යනකම් මේ පඨවි ආපෝ තේජෝ වායෝ තත්වයේ මතු වෙනකම් අපි මේ අතක් කියලා හඳුනාගන්නේ නැතුව, ඔළුව කියලා හඳුනාගන්නේ නැතුව, පය කියලා හඳුනාගන්නේ නැතුව, මගේ කියලා හඳුනාගන්නේ නැති තත්වයට මනස හැදෙනකම් මේක දිහා බලන් ඉන්න. ඉතින් එහෙම බලන් හිටියට පස්සේ මෙච්චර කල් මේ හිත පාවිච්චි කරුවා මේ කයෙන් අරක කරන්න මේක කරන්න. දැන් හිත කලබලයි. මෙච්චර කල් නොමිලේ හාල් දිදී මිනිස්සුන්ව තියාගෙන හිටියා. මිනිස්සුන් නොමිලේ හාල් හම්බෙනකන් ඔය කාලා බීලා බුදියාගෙන හිටියා. දැන් මුන්ට කූපම් පොත අයින් කරුවාට පස්සේ මොකද වෙන්නේ? අරගල කරන්න පටන් ගන්නවානේ. එතකොට යුද්ධ, එතකොට ත්‍රස්තවාදී වෙනවා. ඒ වගේ වැඩක් අපේ හිතෙත් වෙනවා. මෙච්චර කල් මේ හිත කියන දේවල් ඔක්කොම කර හිටියා. දැන් කරන්නේ නැහැ. කරන්න නැතුව ගියාට පස්සේ හිත කලබලයි. ඊට පස්සේ පේන්න පටන් ගන්නවා ස්වාමීන් වහන්සේ මගේ අත කොන්ද රිදෙනවා, මගේ දනිස්ස රිදෙනවා, මගේ මෙතන රිදෙනවා. ඉන්න බෑ ස්වාමීන් වහන්සේ, පුපුරන්න යනවා. ඔය කිව්වට ඔබ වහන්සේ කිව්වට ඔච්චරම බලන් ඉන්න බෑනේ. අනම් මනම් වැඩ කෝටි. මේ වේදනාව කයට හිත දාගත්තු කෙනාගේ හිතා ගන්න බැරියට වේදනාව ඇවිස්සිලා එනවා. ඊට පස්සේ කියන්න පටන් ගන්නවා මේ මම පොඩි කාලේ අපේ අම්මා කියනවා මම මේ අහවල් තැනින් වැටුණා. ඒ හින්දාද දන්නේ නැහැ නේ ස්වාමීන් වහන්සේ මගේ මේ දනිත රිදෙන්නේ. කියලා කොහේ හරි කවදා හරි කවුරු හරි කියපු කතාවක් දැකපු හීනයක් ඇවිල්ලා කියනවා මේ මොකක් හරි මේක සම්බන්ධ කරන්න බලනවා පිටකට බාහිරයට. සිද්ධ වෙන්නේ මොකද්ද? මේ කයට හිත යෑම හරහා මුකුත් නොකර ඉඳීම හරහා මේ ධව ධම්මං පඤ්ඤායක් එනවා. වේදනාවක් ඇවිස්සෙනවා. මේ කයේ ඉඳලා මනසට යන පාලම අහු වෙනවා. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ එතනදිත් කියන්නේ මොකද්ද? මේ වේදනාව දැක්කහම මේක ධම්මං පඤ්ඤායක්. මේ ධම්මං පඤ්ඤාය තියෙද්දි සිද්ධාලේප වේද මහතකේ ඔබ ගෙදර කියලා සිද්ධාලේපකාරයා කිව්වට සිද්ධාලේප ගන්න එපා. දුවලා ගිහින් යන ගමන් දොස්තර කෙනෙකුට අපොයින්ට්මන්ට් එකක් දාන්න එපා. මේක දිහා බලන් ඉන්න පුරුදු වෙන්න කියලා. මම මේ කතා කරන්නේ දුක් වේදනාව ගැන. සැප වේදනාවටත් එහෙම. එහෙම බලාගෙන ඉන්න අපිටම තේරෙන්න පටන් ගන්නවා වේදනාවට මෙච්චර නැහින්න වේදනාව තියෙනවා. හැබැයි අපිට පුළුවන් වේදනාවට ද්වේෂ නොකර ඉන්න. ඉතින් එහෙම වේදනාවට ද්වේෂ නොකර ඉන්න අපි මේ වේදනාව හරහත් යනවා. වේදනාව හරහත් ගියාට පස්සේ ඊට පස්සේ කියන්න පටන් ගන්නවා අනේ ස්වාමීන් වහන්සේ දැන් මට තේරෙනවා භාවනා කරන්න පටන් ගත්තට පස්සේ මගේ රාගය වැඩි වගේ. මගේ ද්වේෂය වැඩි වගේ. ඉස්සර නම් මෙහෙම රාගයක් මට තිබ්බේ නැහැ. ඉස්සර නම් මෙහෙම තරහ ගියේ නැහැ මට. දැන් මට හිතා ගන්න බෑ කොහෙන් මේ තරහ එනවද? කොහෙන් මේ රාගය එනවද කියලා හිතා ගන්න බෑ. වැඩේ වෙලා තියෙන්නේ ඔය රාගයයි ද්වේෂයයි තමයි මේ වේදනාව මෙච්චර කල් දිදී හිටියේ අපිට. සැප වේදනාව, දුක් වේදනාව දිදී හිටියේ රාගය, ද්වේෂය. දැන් මේ තියෙන වේදනාවට අපි සිද්ධාලේප ගන්න නැතුව, දොස්තරලා හොයන්න නැතුව, අත ගන්න නැතුව, ඉරියව් මාරු කරන්න නැතුව බලාගෙන හිටියට පස්සේ මේ වේදනාව පවත්වන්න මෙච්චර කල් උඩගෙඩි දීපු තෝල්ක මුදලිකම් කරපු කට්ටිය හොරු ටික අහු වෙනවා. ඒක තමයි මේ හිතේ තියෙන රාග ද්වේෂ ස්වභාවය. ඒක දැක්කහමත් භාග්‍යවතුන් වහන්සේ කියන්නේ
දැන් මේක මේ බාහිර ලෝකයේ වැරද්දක් හින්දවත් උඹ නරක මිනිහෙක්වත් වෙලා නෙමෙයි. මේක තමයි ධම්මං පඤ්ඤාය. මේක තමයි නොදකපු දෙයක් එළියට එනවා කියලා කියන්නේ. ඉතින් මේ එළියට එද්දි මේක දිහා බලන් ඉන්නවා නම් අපිට පුළුවන් විවේක නිසිතං විරාග නිසිතං නිරෝධ නිසිතං විදියට බලන් ඉන්න. ඉතින් මේ හැම එකක් දිහාම මෙහෙම බලාගෙන ඉඳ ගියාට පස්සේ අපිට රූපය අල්ලන්නෙත් නැහැ, කායික ක්‍රියාවලිය අල්ලන්නෙත් නැහැ, මානසික ක්‍රියාවලිය අල්ලන්නෙත් නැතුව ගියාට පස්සේ මේ අපේ විඥාණය පුදුමාකාරයක අසරණ වීමකට ලක් වෙනවා. විඥාණයට පවතින විදිහක් පවතින තැනක් නැතුව යනවා. ඒ නැතුව ගියාට පස්සේ අපිට තේරෙන්න පටන් ගන්නවා මේ ඇඟ හිතා ගන්න බැරි විදිහට ඇඟ ඇතුළ ඇන්ක්ෂස් වෙලා වගේ. හරියට හයි බ්ලඩ් ප්‍රෙෂර් හැදිලා වගේ. එහෙම නැත්නම් හරි හයි ඇන්සයිටි එකක් ඇවිල්ලා වගේ. එහෙම නැත්නම් මේක නිකන් පුපුරලා යන්න හදනවා වගේ. එහෙම නැත්නම් මේක නිකන් පණුව නලියනවා වගේ. මේ බ්‍රිස්බේන් වල එක්කෙනෙක් හිටියා ඉස්සර අපි එක්ක භාවනා කරුවා. වෙන ආගමක එක්කෙනෙක්. එයාට ඒ தත්ත්වය ආවට පස්සේ එයා සම්පූර්ණයෙන් බයෝ. මේ මොකද මේ වෙන්නේ කියලා. හොඳටම ශාස්ත්‍රී සම්බොජ්ජංගේ වැඩිලා ධම්මවිචයත් වැඩිලා ධම්මවිචය හොඳට වැඩිගෙන එද්දී ඒක සැක කරනවා. ඒක ආරම්භ වුණාට පස්සේ මේ භාවනා එහෙම නැත්නම් භාවිතා වෙන එක විවේක නිසිතං විරාග නිසිතං නිරෝධ නිසිතං තත්වයෙන් නැතුව මේක මේ වෙන මොකක් හරි ඇජෙන්ඩා එකක් අපේ ඔළුවේ තිබුණොත් මේ වගේ දේවල් වෙන්න බෑ. බුදුහාමුදුරුවෝ මේවා මෙහෙම කියලා නැහැ. කොයි පොතේ කොයි සූත්‍රයේ කොහොමද තියෙන්නේ කියලා හිතුවොත් හොයන්න ගියොත් අහුවෙන්නේ නැහැ. මොකද මේවා මෙහෙම වෙනවා කියලා භාග්‍යවතුන් වහන්සේ කියලා නැතුව නෙමෙයි. කියලා තියෙන තැන් තියෙනවා. ඒ කියලා තියෙන තැන් කියෙව්වට අපිට තේරෙන්නේ නැහැ අත්දැකීම එනකම්. මේකට එක උදාහරණයක් කියන්නම්. ඔය පේන පින්දුපම සූත්‍රයේ කියනවානේ මේ රූපේ පෙන බිඳුවක් වගේ කියලා. වේදනාව බුබුලක් වගේ දී බුබුලක් වගේ කියලා. ඉතින් ඒව කිව්වට නිකන් අපිට නිකන් උපමාවක් විතරයිනේ. හරියට මේ වේදනාවට හිත දැම්මට පස්සේ අපිට මේ වැයේ හරය තේරෙනවා. ඕකේ අපි තව උදාහරණයක් තමයි මනෝපුබ්බංගමා ධම්මා මනෝසෙට්ටා මනෝමයා මනසාසේ පසන්නේන කියනවනේ ඔය මේ මොනවද හේවණල්ල වගේ එනවා කියලා. හේවණල්ල වගේ එනවා කියන එකේ විශාල අර්ථයක් තියෙනවා. අපි මේ හැම දෙයක් කරා ගියාට පස්සේ අපිට මේවේ සොලිඩිටි එක නැතුව යනවා. ඒ සොලිඩිටි එක නැති වෙන එක අපි හැමතිස්සෙම මේවා දකින්නේ යන්තමට සංඥාවක් තියෙනවා වගේ කියන එක තමයි. ඉතින් ඒක තමයි මේ අපි ඔක කියන්නේ මේ හේවණල්ල වගේ පස්සෙන් එනවා කියලා උපමාවක් හැටියට විතරයි තේරෙන්නේ. හැබැයි භාවනා කරගෙන අත්දැකීම් ලැබිලා තියෙන එක්කෙනාට ඒක ඊට වැඩිය ගැඹුරක් මේකේ තේරෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ වගේ දේවල් එද්දී අපිට සමහර අත්දැකීම් තියෙනවා මේ හිතාගන්න බෑ සාමාන්‍ය ජීවිතේ මොනම විදිහකටවත් එන්නේ නැති අත්දැකීම් එනවා. ඒ අත්දැකීම් එද්දී ඒ අත්දැකීම් වලට එන්න ඇරලා අපි එක දිගට බලාගෙන ඉන්න පුළුවන් නම් අන්න විවේක නිසිතං විරාග නිසිතං වොස්සග්ග පරිණාමින් කියන විදිහට තමයි මේක වෙන්නේ. එතකොට මේ විඥාණය පිහිටන්න නැතුව ගියාට පස්සේ අපිට ඒ බලාගෙන හිටපු රූප වේදනා සංඥා සංකාරවල රූපයක් කියන පොදු ලක්ෂණය නැති වෙනවා. රූපයක් කියන අත්‍යන්ත ලක්ෂණය නැති වෙනවා. වේදනාවක් කියලා හඳුනා ගන්න පුළුවන් අත්‍යන්ත ලක්ෂණය නැති වෙනවා. සංඥාවක් සංස්කාරයක් විඥානයක් කියලා හඳුනා ගන්න පුළුවන් මොකක් හරි ලක්ෂණයක් තියෙනවානේ. ඒ ලක්ෂණ ටික නැති වෙනවා. ඒ ලක්ෂණ ටික නැතුව ගියාට පස්සේ මේක නිකන් සම්පූර්ණ කැඳ හැලියක් වගේ වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක වුණාට පස්සේ අපි හරි බයයි. මේක වුණාට පස්සේ අපි හරියට තක්කු වෙනවා. ඒ තක්කු වෙනවා නම් මේ ධම්මං පඤ්ඤාය වැඩ කරනවා. ඒ ධම්මං පඤ්ඤාය වැඩ කරද්දී ඒ වගේ තත්ත්වයන් ඇති වෙද්දී අනිවාර්යෙන් කමඨාන සුද්ධ කරගන්න ඕන. දැන් මේ අපි නොදන්න ක්ෂේත්‍රයකට යන්නේ. ඒ නොදන්න ක්ෂේත්‍රයට යද්දී මේ කමඨාන සුද්ධ වුනේ නැත්තම් අපේ හිත නම් කමඨාන සුද්ධ කරන්නේ ඉන්ටර්නෙට් එකෙන් නම් කමඨාන සුද්ධ කරන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නම් කමඨාන සුද්ධ කරන්නේ සාදු පිහිටයි. ඒව කිසිම දෙයක් හැදිලා නැහැ නිවන් දකින්න. ඒ ඔක්කොම හැදිලා තියෙන්නේ මේ සංසාරේ ගෙනියන්න. එහෙම කමඨාන සුද්ධ කරන්න නම්
තමන් තමන්ගේ ගුරුවරයා කවුද කියලා හඳුනාගෙන ඒ ගුරුවරයා ලව්වා මේ පරිමුඛං සතෙන් උපට්ඨපෙත්වා කියන තැන ඉඳගෙන කතා කරන කෙනෙකුට කමඨාන් සුද්ධ කරනවා නම් තවත් මුකුත් නොකර මේ ධම්මං පඤ්ඤාය පවිචිනති පවිචේති පරිවිමංසං ආපච්චති තත්වයට එන්න වෙන්න ඕනෑ මොනවාද කියලා කියනවා. ඉතින් ඒකේ සඳහන් කරලා තියෙනවා කාරණා ටිකක් මේ ධම්මං පඤ්ඤාය වැඩෙන්න අවශ්‍ය කරන කාරණා ටිකක් සඳහන් කරලා තියෙනවා ධර්මයේ. ඒකේ කියනවා මේ කුසල අකුසල ධම්මා සාවජ්ජනාවජ්ජ ධම්මා හීනපනීත ධම්මා කන්න සුඛ පටිභාග ධම්මා මේ ඔක්කොම ටික යෝනිසෝ මනසිකාරයට ලක් කරන්න ඕනේ කියලා. වෙන විදිහකට කියනවා නම් කුසල අකුසල ධම්මා කියලා කියන්නේ අපි දැන් භාවනා කරගෙන යද්දි මොකක් හරි අංජබජලයක් සිද්ධ වුණා කියමුකෝ. භාවනා කරන අයට තමන්ගේ අත්දැකීම් වලට හිතාගන්න මෙන්න මේ වගේ තැනකට මං එනවා. ආවට පස්සේ තක්කු මුක්කු වෙනවනේ. මේ වෙලාවේ මොනවද කරන්න ඕනේ කියලා හිතනවා. මේ වෙලාවේ මම මෛත්‍රී කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ වෙලාවේ මම ඉරියව් වෙනස් කරන්න ඕනේ. එහෙම නැත්නම් මොකක් හරි ධර්මයක් එනවා. ඒතකොට ඒ වගේ කුකුසක් ඇති වෙන තැනක් පිගැස්මක් ඇති වෙන තැනක් එනවා. එතනට ආවට පස්සේ මේ කුසල ධර්ම මේ දෙකම මතුවෙනවා. මේ කුසලයේ කරගෙන ගිහින් කුසලයෙන් එහාට ඇදලා දාන්න අවශ්‍ය කරන හේතු කාරණා උපදිනවා. එක දිගට බලන් නොබලා ඉන්න මොකක් හරි දෙයක් එනවා. ඒ ආවට පස්සේ මෙන්න මෙහෙම දෙයක් වෙනවා කියලා දැනගන්න කියලා කියන යෝනිසෝ මනසිකාරය කියලා කියන්නේ මගේ හිත දැන් මට මෙන්න මේ වගේ යෝජනාවක් ගේනවා. මේ වගේ මීට ඉස්සෙල්ලා නොලබපු අත්දැකීමකට යනවා ධම්මං පඤ්ඤාය කියලා කියන්නේ ඒකනේ. ඒ යනවා ගියාට පස්සේ මේ මාව නිකන් කන්ෆියුස් කරන විජාබාහු කරන ජුගුප්සා ජනක කරන දෙයක් එනවා. එහෙම එද්දි ඒක එන්න ඇරලා ඒක දිහා බලන් ඉන්න කියලා කියනවා. ඒකට කියනවා යෝනිසෝ මනසිකාරය කියලා. නිකන්ම යෝනිසෝ මනසිකාරය නෙමෙයි යෝනිසෝ මනසිකාර බහුලීකාරෝ කියනවා. ඒක එක දිගට පවතී. පවතින්න ඒක එද්දිම දැනගන්න කියලා කියනවා. ඉතින් මේ කුසල කුසල ධර්ම වලට විතරක් නෙමෙයි. ඉතින් ඒ වෙලාවට හිතනවා මම දැන් සතිය වඩනවද සමතේට යනවද? මේ වෙලාවේ ඉරියව් මාරු කරනවද ඉරියව් මාරු නොකර ඉන්නවද? මේ වෙලාවේ මං බිමටම වැටිලා ඉන්නේ කොන්ද උස්සනවද වැටිලාම ඉන්නවද? මාව හයියෙන් හෙල්ලෙනවා. හෙල්ලන එක හිතාමතා නවත්තනවද හෙල්ලෙන්න අරිනවද? ඒල ඔය වගේ ජුගුප්සා ජනක දේවල් එනවා. ඉතින් මේ කුසල අකුසල ධර්මවල ඒවා මතුවනහම ඒකේ යෝනිසෝ මනසිකාරයට යන්න කියලා කියනවා. ඒ වගේම තමයි අනිත් ඒවා ටිකක්. ඒ හැම එකෙම පෙන්වන්නේ දෙපැත්තක්. සාවජ්ජාන අනවජ්‍ය ධම්ම. මේ වැරදි ධර්මතාවය, නිවැරදි ධර්මතාවය කියන එක. මේක නීවරණයක්ද සතියක්ද කියලා මේවා මතුවෙනවා. මතුවනහම ඒක මතුවෙන්න අරින්න. මතුවෙන්න ඇරලා පුළුවන් තරම් මේ මතුවෙද්දි මේක අල්ලලා නිකන් අල්ලලා එක සැරයක් මදි. ඒක බහුලීගත කරන්න. නිතරම එන්න අරින්න. නිතරම එන්නරලා නිතරම ඒකට සතිමත් වෙන්න කියන එක තමයි යෝනිසෝ මනසිකාර බහුලීකාරෝ කියලා කියනවා. ඉතින් ඒ වගේම දෙපැත්ත කැපෙන තව කවතාවක් තමයි හීනප්පනීත ධම්ම. භාවනා කරගෙන ගිහින් බොහොම කටුක විදියට භාවනා කරගෙන ගිහින් අන්තිමට එනවා ආතල් ඒරියා එකක්. බුද්ධම ප්‍රීතියකුත් සුඛයකුත් එනවා. ඉතින් මේ ප්‍රීතිය සුඛය ආවට පස්සේ අර ඔක්කොම කටුකකම් අමතක වෙලා අර ප්‍රීතියට සුඛයට අපි හිර වෙනවා. ඒ ප්‍රීතියට සුඛයට හිර වුණාට පස්සේ සිද්ධ වෙන දේ තමයි මේ හීනයකට අපි ද්වේෂ කරනවා, ප්‍රණීතයකට අපි බොහොම සුන්දර අත්දැකීමක් මේක ලබා ගන්න ඕනේ කියලා මේක අල්ලා ගන්න හදනවා. මේක මෙහෙම එක දිගටම වෙද්දි කමටහනේ කතාව කිව්වට පස්සේ එයාට මතක් කරලා දෙනවා අර හීන තත්වයේදී දැනුවත් භාවය පවත්වපන්, ප්‍රණීත තත්වයේදී දැනුවත් භාවය පවත්වපන් කියලා. එහෙම නැත්නම් සිද්ධ වෙන්නේ මේ ප්‍රතිවිරුද්ධ දෙකක් එනවා. ප්‍රතිවිරුද්ධ දෙක හරහා අපි දන්නේම නැතුව ආශ්‍රවයක් ගොඩනගෙන්න පටන් ගන්න පුළුවන්. මේ හීන තත්වයට ද්වේෂ කරන එකත් ප්‍රණීත තත්වයට දැඩි ලෝභය ඇති වෙන එකත්. භාග්‍යවතුන් වහන්සේට ඉස්සෙල්ලා ඒව තමයි උනේ. ඒවා වෙවි ඒවා කැටි ගැහි 9 8 වෙනි ධ්‍යානෙට යනකම් යනවා. ඊට පස්සේ එතනින් එහාට මේක මමේ මාගේ කරගන්න. එහෙම නොවෙන්න මේ දෙපැත්ත ද්විභාවයේ පේන්න පටන් ගන්නවා. ඒ ද්විභාවය දැනගන්න.
කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා. ඉතින් ඒක තුන්වෙනි ධ්‍යානයේදී ලස්සනට පැහැදිලි කරනවා. මේ කාම ලෝකයක් අතෑරලා, කාම සංඥාවත් අතෑරලා, විතක්කත් අතෑරලා, ਵਿਚාරත් අතෑරලා ඊට පස්සේ තුන්වෙනි ධ්‍යානයේදී ප්‍රීතිය, දෙවෙනි ධ්‍යානයේදී ප්‍රීතිය සුඛේ හිටනවා. තුන්වෙනි ධ්‍යානයේදී ප්‍රීතියක් නැති වෙනවා. ඒ ප්‍රීතිය නැති වෙද්දි මේ හීන ප්‍රනීත ධර්මාවලට යෝනිසෝ මනසිකාරය නැත්තම් අයියෝ මේ ඔක්කොම අතහැරලා මම ප්‍රීතිය ලබා ගත්තා, ප්‍රීතිය නැති වුණානේ කියලා හොටු පෙරාගෙන අඬනවා. අනේ ස්වාමීන් වහන්සේ ඒක නම් දැන් එන්නේ නැහැ. දැන් මේක ලබා ගන්න මං ඉස්සරහටත් මේක කරන්න මොනවද කරන්න ඕනේ කියලා ලෝකාක් හරි ෆෝමියුලා එකක් ගන්න. භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මේ වෙලාවේ සති සම්පජඤ්ඤේ වැඩ කරනවා. විරාග නිස්සිත නිරෝධ නිස්සිත නම් ඕකත් නැති වෙනවා. කාම ලෝකේ නැති වුණා වගේ, කාමච්ඡන්දේ නැති වුණා වගේ, විතක්ක නැති වුණා වගේ, මේ විචාර නැති වුණා වගේ මේකත් නැති වෙනවා. ඒ නැති වෙන මානසිකත්වයෙන් මේක දිහා බලාගෙන ඉඳින්. එතකොට මේ නිරෝධ ධම්මාවලට අපිට යන්න පුළුවන් කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරලා තියෙන එක ඇහිලා තිබුණොත් වෙන විදිහකට කියනවා නම්, කෙටියෙන් කියනවා නම් පරිමුඛං සතින් නම් අපි කරන්නේ මේ දැනුවත් භාවයේ විතරක් ඉස්සරහට තියාගෙන ඉන්න එක කරනවා නම් ඒ කිරීම හරහා මේ හීන ධම්ම ප්‍රනීත ධර්ම ආවා කියලා අපි ඒවට අහු වෙන්නෙත් නැහැ. ඒකෙත් හීන ධර්මයක් එද්දි හීන ධර්මයක් එනවා කියලා දැනගන්නවා, ප්‍රනීත ධර්මයක් එද්දි ප්‍රනීත ධර්මයක් එනවා කියලා දැනගන්නවා. ඒ වගේ කන්න සුකස් කන්නහු සුකස්ස පටිභාග ධම්මයි. ඒ කියන්නේ මේ කළු සුදු, පැහැදිලි අපැහැදිලි ඒවල් තත්වයන් එන්න පුළුවන්. මට මේ නින්දද ඉන්නේ නොනින්දද ඉන්නේ කියලා කියන්න බෑ. හීනයක්ද දකින්නේ නැත්නම් ඇත්තටම මම සතිමත්ද කියලා දකින්න බෑ. ප්‍රශ්නයක් නැහැ. පුළුවන් තරම් ඒක වෙන්නදලා ඒක පුළුවන් තරම් මුලට හිත දාන්න කියලා කියනවා. අන්න ඒ වගේ මේ ප්‍රතිවිරුද්ධතාවයන් ඇති වෙන තැන්වලදී ඒ වගේ මුලට හිත දාන එක වැඩි වෙන්න මේ ධම්මං පඤ්ඤායට යන්න පුළුවන්. පවිචිනති පවිචේති පරිවිමංසං ආපච්චති කරන්න පුළුවන්. එතකොට මේක කරන්න අවශ්‍ය කරන්නේ එක දෙයයි. මොකද්ද? අසම්මුට්ට සතිය තියෙන්න ඕන. අසම්මුට්ට සතිය තියෙන එක්කෙනාට, මොට්ට නැති සතිය තියෙන එක්කෙනාට, පරිමුඛං සතියින් තියෙන එක්කෙනාට මේ මොන ධර්මතාවය ආවත් ඒකට දැනුවත් භාවයේ විතරක් පවත්වනවා. ඒ දැනුවත් භාවයේ බහුලීගත කරන්න මේ සංස්කාර කරන එක හොඳටම යටටම බහිනවා. වචී සංස්කාර කොහොමත් වෙන්නේ නැහැ. කාය සංස්කාර කොහොමත් වෙන්නේ නැහැ. මේ වෙලාවේ මනෝ සංස්කාර හොගාලා වැඩ කරන වෙලාව. ඒ මනෝ සංස්කාරත් හිමීට බල බිඳීගෙන යනවා. ඉතින් බල බිඳෙන්න ධම්මං පඤ්ඤාය පවිචන්ති පවිසේති පරිවීමං සංආපච්චිති වෙනවා. බල බිඳීම වැඩිවීම සිද්ධ වෙන්නේ යෝනිසෝ මනසිකාරයේ බහුලීකාර වෙන තරමට. ඉතින් එහෙම කරන්න ඔය කියපු ධම්මවිචයට ආහාර හම්බ වෙනවා. ඒ ධම්මවිචයට ආහාර හම්බුණාට පස්සේ මේක භාවයේදී කියන තැනට එනවා. වැඩෙන්න පටන් ගන්න. හැබැයි පාරිපූර්ණං ගච්ඡanti වෙන්නේ නැහැ. පාරිපූර්ණං ගච්ඡanti වෙන්නේ කොයි වෙලාවටද? මේක මෙහෙම නිකම්ම කරලා නෙමෙයි. එයාට ධම්මවිචේ නැති වෙන්න ඕන. හොඳට ධම්මවිචේ තියෙනවා. හොඳට හිත දාලා කය හරහා මේක හොඳට කයේ විතාම සියුම් දේවල් දැනෙනවා. කය පුපුරන්න හදනවා, බලාගෙන ඉන්නවා, මේ මොනවද වෙනවා, ඒක දිහා බලන් ඉන්නවා. ඊට පස්සේ ඔළුව තද කරනවා වගේ දැනෙනවා, පපුව තද කරනවා වගේ දැනෙනවා, බලාගෙන ඉන්නවා. හොඳට මේවා දිහා බලන් ඉන්න ඕනේ. බලන් ඉඳලා බලන් ඉන්න එකට බොහොම සන්තෝසයි. Tamanට තේරෙනවා ලොකු දරතයක් අඩු වුණා වගේ. ඊට පස්සේ සුමානයක් විතර මෙලෝ සංතාරයක් නැහැ. ඔහේ ඉඳගෙන ඉන්නවා හිතින්ලා නැකිටින්. මුලින් අර වගේ හොඳ පුදුම විදිහට ධම්මං පඤ්ඤායක් ආවා. හොඳට කායට හිත ගිහින් ඊට පස්සේ සුමානයක් විතර මුකුත් නැහැ. ඊට පස්සේ අඬන්න පටන් ගත්තොත් අනේ ස්වාමීන් වහන්සේ මට ඉස්සර නම් මෙන්න මේ වගේ දේවල් වුණා. දැන් නම් ඒවා මුකුත් වෙන්නේ නැහැ කියලා. එතකොට ඒකෙන් සිද්ධ වෙන්නේ එහෙම වෙලා අර සිද්ධ වෙච්ච දේ පිළිබඳව Tamanට රාගයක් හරි ද්වේෂයක් හරි තියෙනවද කියලා ටෙස්ට් එකක්. ඒකට ද්වේෂයෙන් හිටියානම්
ඒක නැති වෙද්දී නැති වෙච්ච එක ගැන කතා කරන්නේ හරි සන්තෝෂෙන්. ස්වාමීන් වහන්සේ ඉස්සර වගේ දැන් නම් හිර වෙන්නේ නැහැ. දැන් මට මේ සිතුවිලි ටිකක් විතරක් තියෙනවා. මං සිතුවිලි දිහා බලන් ඉන්නවා. ප්‍රශ්නයක් නැහැ ස්වාමීන් වහන්සේ දැන් නම්. අරකට කැමති එක්කෙනා කියනවා අයියෝ ස්වාමීන් වහන්සේ අරක වෙන්නේ නැහනේ දැන්. දැන් මේ හිතුවිලි විතරයිනේ. දැන් මොකද්ද මේ පෙන්වන්නේ මේ පාරිපූර්ණ ගච්ඡන්ට මේ ධම්මං පඤ්ඤාය ගෙනියන්නේ මේ කිසිම දෙයක් මගේ නෙමේ කියන තැන පෙන්වන්න. කිසිම දෙයක් නිට්ටය නෑ කියන තැන පෙන්වන්න. ඉතින් ඒක දකින්න නම් අර තමන් ලැබපු අත්දැකීම නැති වෙන්න ඕන. නැති වුණාට පස්සේ කමඨහණෙන් තමයි මෙයාට තේරෙන්නේ මොකද්ද මුගේ යට වැඩ කරන ආශ්‍රවේ. ඊට පස්සේ එහෙම කිව්වට පස්සේ කමන්නේ ඔහොම කරගෙන යන්න දිගටම කරගෙන යන්න කරුණාකාරණා සම්පාදනය වුණාට පස්සේ සමහර විට ආයෝක වෙන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ ආයෝක වෙයිද කියලා ඇහුවොත් ඒ කියන්නේ ඒකට බයෙන් ඉන්නේ. ක්‍රෝධයෙන් ඉන්නේ. ආශ්‍රවයක් තියෙන. ඉතින් මෙහෙම වෙලා මේ ඇති වෙලා නැති වෙලා ඇති වෙලා නැති වෙලා ඇති වෙලා නැති වෙලා තත්වයක් එනවා තියෙන වෙලාවට බලන් ඉන්නවා නැති වෙලාවට නැහැ කියලා බලන් ඉන්නවා කියන මනස ඇදුනට පස්සේ ධම්මං පඤ්ඤාය පාරිපූර්ණං ගච්ඡanti වෙන්නේ එතකොට. කොහොමද පාරිපූර්ණං ගච්ඡanti වෙන්නේ? තිබිච්ච එක නැති වෙලා නැති වුණාට දොස් කියන්නෙත් නැහැ, තියෙද්දි දොස් කියන්නෙත් නැහැ. නැති වුණාට කැමති වෙන්නෙත් නැහැ, තියෙද්දි කැමති වෙන්නෙත් නැහැ. ඒක ධම්මවිචේට විතරක් නෙමෙයි. හැම බොජ්ජංග ධර්මයකම ඒක අදාළයි. ඉතින් මේ විදිහට තමයි භාග්‍යවතුන් වහන්සේ මේ අපි මුලින් කතා කරුවේ බෝධිඅංග දියුණු කරගන්න මේ සම්බොජ්ජංග අවශ්‍යයි කියලානේ. මේ සම්බොජ්ජ ටිකටත් හෙන ගහලා යනවා කියන එක භාග්‍යවතුන් වහන්සේ කියනවා. අන්න ඒකත් බලන් ඉන්නවා නම් තමයි සම්බොජ්ජංග ධර්ම පරිපූර්ණ වෙන්නේ. එතකොට තමයි බෝධිය දියුණු වෙන්නේ. නැත්තම් අරක මගේ කරගත්තොත් ඉතින් අල්ලාහ් අක්බර්ගේ පැත්තට තමයි. ඉතින් එහෙම අල්ලාහ් අක්බර්ගේ පැත්තට යන්නේ නැතුව මේ සත්‍යය නොදුටු නොදන්න ස්වභාවය පෙන්නලා දෙන එක ධම්මං පඤ්ඤාය. ඒ ධම්මං පඤ්ඤාය දකින්න හම්බ වෙන්නේ කන කැස් බෑවා වියසිදුරෙන් අහස බලද්දී අද පොයේනේ. අන්න ඒ වගේ දවසක් වෙලා තියෙනම් විතරයි. ඉතින් මේ කන කැස් බෑවෙන්ටත් වියසිදුරෙන් අහස බලද්දී අමාවකක් නැතුව පෝයක්ම ඇති වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම දේශනාව ආමාර කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. හොඳයි. මේ දේශනාවේ හමාරයත් එක්ක අපිට පුළුවන් සාකච්ඡාවට යමක් තියෙනවා නම් ඉදිරියට ගන්න. මට මෙහි ලිඛිත වාර්තා දෙකක් හම්බෙලා තියෙනවා. මම මේ දෙක පොඩ්ඩක් ගන්නම් ඉස්සෙල්ලා. ඊට අමතරව මෙහි කවුරු හරි වාර්තාවක් ප්‍රශ්නයක් අහන්න තියෙනවා නම් සූදානම් වෙන්න. මේකේ කියනවා අවසරයි ස්වාමීන් වහන්සේ අර්ථ කිරියා කරන්නේ නැති ක්‍රියාදාමයක් ක්‍රියාකාරීත්වයක් නැති ක්‍රියාවලියක් සිදු වෙනවා බව වැටහි ගියා. මම නැතිව ආස්වාස ප්‍රස්වාස ස්වසන ක්‍රියාවලිය ලේදාවණය ආහාර ජීර්ණය දර්ශන කෘත්‍ය ශ්‍රවණ අසුරු ක්‍රියා රාශියක් ක්‍රියාත්මක වෙනවා. මමයා නැතිවීව වැටහි ගියා. මේක හොඳයි. මේ මමයා නැති වෙනවා කියන මේ කතාව අපිට පුළුවන් හිතලත් ලියන්න. මමයා නැති වෙනවා කියන එකේ භාවනා කරගෙන යද්දී අත්දැකීමක් එනවා. ඒ හින්දා ඒ අත්දැකීම එනකන් මමයා ඉන්නවද නැද්ද කියලා වැඩක් නැහැ. තමන් බලන් ඉන්න ආස්වාස ප්‍රස්වාසයේ සක්මනට මොනවාද වෙන්නේ කියලා ලියන්න. ඒ හරහා තමයි මමයා ඇති වෙනවද නැති වෙනවද කියන එක ධර්මයේ අනුව බලන්න පුළුවන් වෙන්නේ. එතන කියනවා නිදා ගන්න අවස්ථාවේ ශ්වසන ක්‍රියාවලිය සිදු වෙනවා. නමුත් මම මාගේ දැනීමක් නැතුව. මම මාගේ දැනීමක් නැතුව ශ්වසන ක්‍රියාවලිය සිද්ධ වෙනවා. මම නැති වෙලා නැහැ. මම නැති වෙද්දි වෙන කතාවක් ඉස්සරහට එනවා. ඒ කතාව ඉස්සරහට ඇවිල්ලා නැහැ. හැබැයි මමයා නැහැ කියන එක අපි තාක්ෂණික වශයෙන් තේරුම් අරගෙන තියෙනවා. අත්දැකීමට එන්න තව භාවනා කරන්න සිද්ධ වෙයි.
ඊළඟ එකේ තියෙනවා ගෞරවනීය ස්වාමින් වහන්සේ අරමුණක් ගැනීමේදී සිදුවන ක්‍රියාවලිය දැනුවත් භාවයේ සිදුවීමේ සිදුවන ක්‍රියාවලියත් අතර සිදුවන වෙනස කුමක්දයි තවදුරටත් පැහැදිලි කර දෙන මෙන් කාරණිකව ආයතමි. අරමුණක් ගැනීමේදී සිදුවන ක්‍රියාවලියත් දැනුවත් භාවයේ සිදුවීමේදී සිදුවන ක්‍රියාවලියත් අතර ඇති සිදුවන වෙනස කුමක්ද? මේක මට ප්‍රශ්නේ තේරෙන්නේ නැහැ. අරමුණක් ගැනීමේදී සිදුවෙන ක්‍රියාවලිය තමයි පටිච්චසමුපාදය කියලා කියන්නේ. අරමුණක් ගද්දී ඇහැ ක්‍රියාත්මකයි, රූපය ක්‍රියාත්මකයි. ඒ දෙක සම්බන්ධ වෙලා ස්පර්ශය එනවා, විඥානයක් හැදෙනවා, විඥාණයෙන් ස්පර්ශය හැදෙනවා, ස්පර්ශය පස්සපච්චය වේදනා, වේදනා පච්චය තණ්හා කියලා යනවා. ඒකට අරමුණක් ගැනීමේදී සිදුවෙන ක්‍රියාවලිය ඒකයි. දැනුවත් භාවයේ සිදුවීමේදී සිදුවෙන ක්‍රියාවලිය තමයි ඔය මුකුත් නොකර පැත්තකට වෙලා ඔය වෙන එක බලන් ඉන්නවා කියන එක. ඒක තමයි දැනුවත් භාවයේදී ක්‍රියාවලියක් වෙන්නේ නැහැ. වෙන ක්‍රියාවලිය දකින්න එකක් කරනවා. ඉතින් මේවා අපි වෙන් කර හඳුනාගන්න අවශ්‍ය ඇති. හැබැයි අපිට තියෙන්නේ මේ අපි දිහා බලාගෙන ඉන්න එක විතරයි. එතකොට ඔය වෙනස්කම් මොනවාද කියලා තේරෙන්න පටන් ගන්නවා. ආශ්‍රව ධර්ම යනු සිව්පසයේ සම්බන්ධයෙන් සිතේ හටගන්නා කෙලෙස් ධර්ම ලෙසටයි මම තේරුම් ගත්තේ. නෑ මම ඔය ඊයේ කරපු දේශනාව තව 15 පාරක් විතර අහන්න. එතකොට පොඩ මේක තේරුම් යන්න පටන් ගනි. මනාපමනාප ඇලීම් ගැටීම් සාපේක්ෂත්වයේ නිසා උපදින කෙලෙස් ඒ සිත උපදින වහාම අතහැරෙන නම් කෙසේ සිදු කළ හැකිද? නෑ මේවා මේ සිදු කරන්න බෑ. මේවා සිද්ධ වෙන දේවල්. ඒ හින්දා අපිට තියෙන දැනුවත් භාවයේ ඉස්සරහට තියාගෙන ඉන්න එක විතරයි. ඊට පස්සේ වෙන දේ සිද්ධ වෙයි. අපි ධර්ම ඥාණය මොන වෙලාවකවත් අපිට ඇප්ලයි කරන්න බෑ. ධර්ම ඥාණය අරගෙන ඒක අර මොනවාද බල්බ් එකක් හෝල්ඩර් එකට දාලා ස්විච් එක දානවා වගේ එහෙම ස්විච් කරන්න බෑ. ප්ලග් එකක් ගහනවා වගේ මේක මේවා කරන්න බෑ. අපි දැනුවත් භාවයේ පවත්වාගෙන ඉන්න කරුණු කාරණා සම්පාදනය වෙලා ධර්මයේ වැඩෙන්න පටන් ගනී. ඉතින් ඒක ප්‍රත්‍යක්ෂයේ පැත්තට වැඩිය ප්‍රශ්න දෙකම තියෙන්නේ ශාස්ත්‍රීය පැත්තට. දැනුම පැත්තට නැතුව ප්‍රත්‍යක්ෂ පැත්ත තමයි අපි කතා කරන්න අවශ්‍ය වෙන්නේ. හොඳයි මේ පැත්ත තව තියෙනවද මොන හරි කියන්න කොරන්ට? තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ මම මාස දෙකක් විතර ලංකාවට ගියත් එක්ක මේ භාවනා කරන පොඩ්ඩක් අඩුයි. ලංකාවට ගිය මාසේ නම් දවස් දෙකක් විතර කරේ. ඊට පස්සේ ආවට පස්සේ දවස් 4-5ක් කරා. ඒ වුණාට හරියට කෙරුණේ නැහැ ස්වාමීන් වහන්සේ. ඊයේ භාවනාවේදී ඊයේ සක්මන කරද්දී සිතිවිලි වල හිත යනවා. ඊට පස්සේ සිතිවිලි වලින් ආයමත් ශරීරයට හිත යනවා. කකුලේ දැනීමට හිත ගියා. ඒ වගේ එහෙම මේ මාරු වෙවි ගියා. හැබැයි ස්වාමීන් වහන්සේ දැන් අද උදේ සක්මනේදී මම ඔබ වහන්සේ පටන් ගන්නකොටම අපිට කිව්වේ දැනුවත් භාවයේ තියාගෙන යන්න අරමුණ ගන්න එපා කියලා. ස්වාමීන් වහන්සේ ඊට පස්සේ මම ඊයේ නම් මම පොඩ්ඩක් කලබල වුණා. දැන් කාලෙකට පස්සේ සක්මන් කරපු හින්දා මට කිසිම භාවනා කරපු හින්දා දැන් මගේ ඔක්කොම අතහැරුණාද වගේ නිකන් දුකක් ඇති වුණා. හැබැයි ස්වාමීන් වහන්සේ අද එන දෙයට බලාගෙන ඉඳියාම මුලින්ම කකුල දැනුණා. ඒකම හිතවිලි ධාරාවක් ආවා. ඒන හිතවිලි ධාරාවත් එක්ක ස්වාමීන් වහන්සේ එකපාරටම යනවා හරිම නිදහස් තැනකට. මම ඉස්තර ගියා උතනට. ඒ යන එකත් එක්ක ඇවිදිනකොට ස්වාමීන් වහන්සේ මට දැනෙනවා ආය සිතවිලි එනවා. මොනවා හරි පොරපදින්න හදනවා. ආයමත් ඒක එහෙමම යට යනවා. ඊට පස්සේ එහෙම ගිහින් ආපහු කකුලට හිත එනවා. කකුලට හිත ආවහම ස්වාමීන් වහන්සේ දැන් යටිපතුල දැනිලා, විලුඹ දැනිලා, විලුඹෙන් ටිකක් උඩට එනකන් දැනෙනවා. ඊට පස්සේ එක්ක ඇඟ වැනෙනවා දැනෙනවා. ආයෙමත් අතනටම යනවා. ඕක ওই විදිහට සයිකල් වගේ. අතන කියලා කිව්වේ නිදහස් තැනටද? නිදහස් තැනට. එතනට ගියාම ස්වාමීන් වහන්සේ ඔහේ ඇවිදින්න පුළුවන්. හැබැයි මේ හැප්පෙන්නේ කරන්නේ මොකුත් නැහැ. නමුත් කිසිම දෙයක් අල්ලන්න හිතෙන්නේ නැහැ.
හැබැයි ස්වාමීන් වහන්සේ එතනට ගියාට පස්සේ දැනෙනවා කකුල තියෙනකොට දැනුණට ඒක දිහා බලන්න හිතෙන්නේ නැහැ. එතකොට දිගටම යන විදිහට යන්න අරිනවා. ටිකක් වෙලා යනකොට ආයෙමත් සිතිවිලි එනවා. ওই විදිහට තමයි යන්නේ ස්වාමීන් වහන්සේ. පරයන්කයේදී ඉඳගත්තාම ස්වාමීන් වහන්සේ ශරීරයට එකපාරට හිත ගිහින් එක මට මතක නෑ මොන පරයන්කේද කියලා පරයන්ක කිහිපයකදී මේක වුණා. එකපාරට ස්වාමීන් වහන්සේ මගේ එක පරයන්කයකදී මට ආවා මහා ഘോഷාවක් ඇඟ ඇතුලේ මහා ශබ්දයක් තිබ්බා. ඒ ශබ්දයත් එක්කම අර නිදහස් තැනකට ගිහින් එතනට යනවා දැනෙනවා ස්වාමීන් වහන්සේ. ඒක නිකන් හරි ලස්සනට ඩෝ එකක් ඕපන් වෙනවා වගේ. හරිම ලස්සනට එතනට යනවා. එතනට යනකොට මට පුදුම සන්තෝෂයක් ඇති වෙනවා. ඒ සන්තෝෂය කියන්නේ ස්වාමීන් වහන්සේ ඒක හිතලා ගන්න එකක් නෙමෙයි. ඒක ඕපන් වෙනවත් එක්කම එන ඒකට මම ගොඩක් කැමැත්තෙන් යනවා. ගිහින් ස්වාමීන් වහන්සේ එතන ඉන්නකොට මගේ ශරීරය නැමෙනවා. ඉස්සරහට හරි පස්සට හරි ගොඩක් වෙලාවට ඉස්සරහට නැමිලා ඒක හැමම තියෙනවා. මට එතනදී කෙලින් කරන්න හිතෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒක මට කෙලින් කරන්න අවශ්‍යතාවයක් නැහැ. හැබැයි මං එහෙම ඉන්න බව දන්නවා. ටිකක් වෙලා ගියාම කෙලින් වෙනවා ශරීරය. කෙලින් වුණා ටිකක් වෙලා ඉන්නකොට ආයෙමත් ඔහොම ඉන්නකොට වේදනාව වෙනවා. එතකොට ස්වාමීන් වහන්සේ එකපාරට ඔළුවට යනවා දැන් මේ මාස ගාන දෙකකින් විතර භාවනා කරේ දැන් කකුල් දෙක රිදෙන්න ගනී කියලා. එතකොටම කකුල් දෙක රිදෙනවා. ඉතින් ඔහොම ගිහින් ඊට පස්සේ කකුල් දෙක මාරු කරන්න කියලා ඉන්නවා. පිටියට ස්වාමීන් වහන්සේ අර තැනට තියෙන කැමැත්ත හින්දා ආයෙමත් මාරු කරනවා. ඉතින් ওই විදිහට තමයි ස්වාමීන් වහන්සේ ගියේ. සමහර වෙලාවට ශරීරයේ තියෙන දැනීම හුස්මත් එක්කම එකපාරටම අර නිදහස් තැනට යනවා. ඒ තැනට යන්නේ එක එක වෙලාවට එක එක මොකක් හරි එකක් හරහා තමයි යන්නේ. ස්වාමීන් වහන්සේ ඒ කියන්නේ කයේ දැනීමක් කරහා තමයි එතනට යන්නේ. එක්ක සිතිවිලි වල තියෙන තත්ත්වයක් අනුව තමයි එතනට යන්නේ. එච්චරයි ස්වාමීන් වහන්සේ. හොඳයි. ඉතින් හිතනවාද භාවනාව වැඩෙනවා කියලා නැත්නම් ඉංජබජල් කියලාද හිතෙන්නේ? දැන් ස්වාමීන් වහන්සේ දැන් හිතෙනවා භාවනාව වැඩෙනවා කියලා. ඊයේ නම් මට එකපාරට හිතුණා මොකද්ද උනේ එකපාරටම කියලා මං හිතාගන්න බැරුව හිටියා. ඊට පස්සේ ඊයේ ධර්මදේශනාවයි අනිත් අයගේ කමටහනුයි යහුවාම හිතුණා මං තාම මේ අර භාවනාව වැඩෙනවා. නෑ මොකද දවස් කීපයක් මාස කීපයක් එහෙම ජීවිත කීපයක් එහෙම වුණත් සතිය වඩලා තියෙනවා නම් ඒ වඩලා තියෙන සතියට මොකුත් වෙන්නේ. ඒකට මොකුත් වෙන්නේ නැහැ. මේ හැබැයි භාවනා නොකරුවා කියන එකට අනස්සලු ගතියක් තියෙන්න පුළුවන්. ඒකෙන් අර ලබලා තියෙනවා එන එක පරක්කු වෙන්න පුළුවන්. එන්න මේ වාර්තාව බලාගෙන ඉද්දී වාර්තාව අහගෙන ඉද්දී එහෙම ලොකු අලකොලයක් සිද්ධ වෙච්ච බවක් නැහැ. මේකේ එක තැනක වෙනවා කකුල දැනෙනවා කකුල දැනුණට කකුලේ විස්තර බලන්න හිතෙන්නේ නැහැ කියලා. ඒ කකුලේ විස්තර බලන්න හිතෙන්නේ නැහැ කියලා කියන්නේ අපි දැන් ගොඩක් දේවල් අතෑරගෙන ඇවිල්ලා තියෙනවා. මේ භාවනා කරන ඒ මම කියන්නේ සදාකාලික නෙමෙයි. ඒ චිත්තක්ෂණවලදී කාම ලෝකයේ අතෑරිලා කාම සංඥාව අතෑරිලා විතක්කය අතෑරිලා විචාරයත් අතෑරිලා මේ නිදහස් තැනේ ඉඳගෙන මේක මේ ඉබේ වෙන්න අරින එක මට සැපයි. මම මේවට ඉන්ටෙන්සිෆයි වෙලා මම මේවට ඉන්ටෙන්ෂනලි ඉන්වෝල්ව් වෙලා මේක වන කරගන්න ඕනේ නැහැ. කියන එක Tamanටම දන්නවා දැන්. ඒ දන්න නිසා අකුලේ විස්තර දැනුණත් විස්තර බලන්න යන්නේ. ඒක තමයි නිරෝධ නිස්සිතං විදිහට වැඩනවා කියලා කියන්නේ. ඉතින් ඒ හින්දා හොඳයි ඒ ගැන කතා කරපු එක. ඉතින් ඒක ස්ට්‍රේට් ලයින් එකක් නෙමෙයි. සයිකල් විදියට ගිහින් වේදනාව ඇවිල්ලා නිදහස් තැනකට ගිහින් හිතුවිලි ඇවිල්ලා විකාර ටිකක් වෙලා තමයි වෙන්නේ. ඒ ඔක්කොම විකාර වලින් බලන්නේ මේ තමන්ගේ ඒ හිතේ නිශ්චල ගතිය, නිසංසල ගතිය තමන් ලබාගත්තු එක තමන්ගේ උරුමයට අරගෙන තියනවාද කියන එක. ඒ උරුමයට අරගෙන නැත්තම් ඒකට ප්‍රේම කරන්න පටන් ගත්තා නම් ඉතින් වලි තමයි. තමන් එක්කම වලි. ඉතින් මෙහෙම මානසිකත්වයක් නැහැ.
පර්යංකෙත් ඒ වගේම දෙයක් තමයි කියන්නේ. ඒ නිදහස් තැනට යනවා කියලා. ඉතින් මෙතන තියෙනවා ඒ නිදහස් තැන ඕනට වැඩිය ප්‍රේම සම්බන්ධයක් තියාගන්න එපා. ඒ නිදහස් තැනට ගියාම නිදහස් තැන ඉන්න ගමන් දන්නවා කියලා මෙනෙහි කරන්න. තමන්ට මතක් වෙන හැම වෙලාවෙම දන්නවා කියලා මෙනෙහි කරන්න. එතකොට ඒකට අහු වෙන ගතිය අඩු වෙනවා. ඉතින් මේ නැමෙනවා කියලා ඒක නැමිලා ඉබේ කෙලින් නැමෙන්නේ ඒකට අහු වුණාම. සමාධිය වැඩි වුණාම. නැමෙනවා. හැබැයි ඒ නැමිලා ඉද්දි ඒකට එහෙම්මම නැමිලා ඉද්දි සතිමත් වෙද්දි සතිය එනවා. සතිය එද්දි ඉබේම අරක කෙලින් වෙනවා. ඉබේම ශරීරය ඍජු වෙනවා. ඉතින් එහෙම ඍජු වෙනවා කියලා කියන්නේ දැන් අපි එක වෙලාවකට ගින්නට දානවා එක වෙලාවකට වතුරට දානවා. දාලා මේ දෙපැත්තට ගිහින් මේකේ ඔප්ටිමම් ලෙවල් එක හදා ගන්නවා. ඉතින් යන විදිය හොඳයි. ලොකු අකරතැබ්බයක් වෙලාම නැහැ. ටිකටම කරගෙන යන්න. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ඔව් කවුරු හරි කතා කරනවද මෙහෙන්? හොඳයි අපි එහෙමනම් යනවා පිනිපට. තෙරුවන් සරණයි ස්වාමින් වහන්සේ. සක්මන් භාවනාව යටිපතුල් දෙස බලමින් සක්මන ආරම්භ කරා. වම් කනේ සිට උරහිස දක්වා වේදනාවක් දැනුණා. ඒ ඉන්න දක්වාම පැතිරුණා. මැස්සෙක් ඇවිල්ලා මට කරදර කරා ස්වාමින් වහන්සේ. කුඩා සිතුවිලි ආවා ගියා දැක්කා. කට ගොඩාක් වියලිව දිව තදින් දත් අතර තෙරපී තිබුණා. බඩගින්නක් වගේ ස්වභාවයක් ආවා. ඒක දැක්ක ස්වාමින් වහන්සේ. ඒත් එක්කම ශරීරයේ අභ්‍යන්තරයට සිත තත්පර ගානක් ඇතුළට යොමු වෙලා තිබුණා. අතේ මාපට ඇඟිල්ල හා දබර ඇඟිල්ල එකට තද විලා ටික වෙලා තිබුණා. ඒත් එක්කම දැක්කා දබර ඇඟිල්ලයි මාපට ඇඟිල්ලයි බැඳිලා තියෙනවා. ඒ දෙක වෙනස් වෙච්ච වෙලාව නම් දැක්කේ නෑ. සති දෙක පමණ පස්සේ තමයි ස්වාමින් වහන්සේ භාවනාවේ නියැලෙන්න උනේ. හැබැයි මම නිින්දට යනකොට විනාඩි 5ක් විතර සිතුවිලි මේවා වෙලා බලනවා. ඊට පස්සේ ස්වාමින් වහන්සේ දැන් ඇති කියලා හිතෙනවා. ඒත් එක්කම මට හිතෙනවා සංසාර ගමන මේ විනාඩි 5 නිසා දීර්ඝ වෙන්නේ ඇයි කියලා හිතලා ධෛර්යයෙන් විනාඩි 45ම මම සක්මනේ යෙදුණා. පර්යංක භාවනාව ඊතා ඉක්මනින්ම සියුම් හුස්ම රැල්ල දුටුවා. නාසය අගට පමණයි සිත යොමු වෙලා තිබුණේ. ලා කහ කොළ මිශ්‍ර අවකාශයක හිත රැඳිලා තිබුණා. අතීත අනාගත සිතුවිලි නැවත නැවත එන්න යන්න පටන් ගත්තා. සංසාර ගමන නිමා කර ගනිමි කියලා දැඩි අධිෂ්ඨානයෙන් මං ඒ විනාඩි 45ක් ගත කරා ස්වාමීන් වහන්සේ. සාමාන්‍ය ජීවිතයේදී මරණයක් හෝ වෙනත් යම් කම්කටොළුවක් දකිනකොට අහන්න ලැබෙනකොට උපතින්ම උරුම කරගත්තු දේ තමා කියන සිතුවිල්ල මරණය මිට මොළවගෙන උපදින්න කියන සිතුවිල්ල ඇති වෙනවා. මේක මගේ දැඩි ගතියක් කියලා තමා ලෝකයේ අය දකින්නේ. නිවසේ දරුවන් හා ගැටීම් නම් ඇතිවත් වෙන්නේ නැහැ. ඒ දරුවන්ගේ කාර්යයන් වලදී ස්වාමියා හා මාත් එකඟතාවයකට එන්න බැරි අවස්ථාවල ගැටුම් ඇති වෙනවා. ඒත් එක්කම තරහ යනවා ස්වාමීන් වහන්සේ. මේ සිත දියුණු කරගන්න උත්සාහ කරනවා. ඔබ වහන්සේගෙන් උපදෙස් පතනවා. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. සරණයි. මේකේ සක්මන පර්යංකය එදිනදා ජීවිතයේ තියෙන පොදු සාධකයක් තමයි දැඩි අධිෂ්ඨානය කියන එක. දැඩි වීර්යය කියන එක. මේකේ සක්මනේ කියනවා එක වෙලාවක දිව තෙරපිලා තියෙනවා වගේ දැනලා කියලා කට වේලිලා. ඊට පස්සේ තව තැනක කියනවා මේ ඇඟිලි එකට අහවල් ඇඟිල්ලෙන් බැඳගෙන ඉන්නවා කියලා. පර්යංකේ පැහැදිලිවම කිව්වා දැඩි අධිෂ්ඨානයෙන් මම මේක කරනවා මේ සංසාර ගමන කෙටි කරගන්න ඕන කියලා. ඉතින් එදිනෙදා ජීවිතේදීත් මේ මරණ සිතුවිල්ල අතේ තියාගෙන ඉන්නවා කියලා දැඩි අධිෂ්ඨානය තියෙනවා. මේ දැඩි අධිෂ්ඨානය වැඩි. ඕනට වැඩි අධිෂ්ඨානය වැඩි වුණොත් කඩලා යනවා.
මේ අපි වීර්ය කරන්න ඕනේ. වීර්යයට කියන්නේ ආතාපී වීර්ය කියලා. කෙලස් තබන වීර්ය කියලා. ඒ වීර්ය ඕනාට වැඩිය වැඩි වුණොත් අර නිකන් গিitar එකක මේ තියෙනවානේ ස්ට්‍රින්ග්ස් ඒවා ඕනාට වැඩිය හයියෙන් තද කෙරුවොත් ටුස් ගාලා යනවා. ඕනාට වැඩිය බුරුල් කෙරුවොත් බොක් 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 ගාලා තමයි গিitar එක වැඩ කරන්නේ. ඉතින් මේවා මේ ස්ථානයේ තියෙන්න ඕනේ දැඩි වෙන්න බර. වීර්ය තියෙන්න ඕනේ දැඩි වෙන්න නරකයි. දැඩි වෙච්ච ගමන් ඒක කෙලස් පැත්තට යනවා. අඩු වෙච්ච ගමන් නිදිමත පැත්තට. ඒ දෙකම කෙලස් තමයි. එහෙම නැතුව මේක ආතාපී කියලා කියන්නේ කෙලස් තවන වීර්යයෙන් වීර්ය කිරීම හරහා වීර්ය වැඩි වුණාම වීර්ය වැඩි අය තමයි හැම තිස්සෙම මරණ සිතුවිල්ල අතේ තියන්නේ. මරණයට බය වෙන්න ඕන කියන කතාව නේ. අපි කොහොමත් මැරෙනවා කියලා දැනගෙන ඉන්න එක හරිය. ඒක ඔළුවේ තියාගෙන ඒක මහත්යට කියන්නයි ළමයින්ට කියන්නයි හැම තැනකම ඉස්සරහට අරගෙන දාගත්තාම එතකොට ඉතින් බාහනා කරන්න නැති උන්ට එපා වෙනවනේ. මොන පිස්සෙක් එක්කද මේ ඉන්නේ කියලා. දරුවන්ටයි මහත්තයටයි ඒ කියන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. ඒ වීර්ය තමන්ගේ හිතේ තියාගන්න. හිතේ පමණයි. ඒ හිතේ තියාගෙන ඒකෙන් අපි උත්සාහ කරන්න ඕන දැන් මේ සක්මනේ කිව්වා වගේ අරමුණ ගැන කතා කරන්න ඕන. සක්මනේත් අරමුණ ගැඩිය කතා කරුණ අඩුයි. සක්මනේ කිව්වෙත් මේ වේදනාව හිතුවිලි ගැන ප්‍රශ්නයක් නැහැ. වේදනාව හිතුවිලි කියන්නේ ප්‍රතිපත්තානේ කොටසක්නේ. ඉතින් ඒවා ගැන කියවුණා. ඒවා ඒ විස්තර ගන්න එක හොඳයි. පර්යංකේ නම් අරමුණ ගැන කිසිම දෙයක් කියවුන්නේ නැහැ. ආස්වාස ප්‍රාසාසයට මොකද වෙන්නේ? ආස්වාස ප්‍රාසාසයේ මොන වගේ විකාශනයකට ලක් වෙනවද? මුකුත් කියවුන්නේ නැහැ. වෙන මොනවාදෝ ටිකක් කියවුණා. ඒ හින්දා අපි සතිය වඩනවා කියලා කියන්නේ කයට හිත දාලා එදිනදා ජීවිතේ හරි සක්මනේ පර්යංකේ හරි ඒ කයේ විකාශය ගැන අපි විස්තර ඉදිරිපත් කරනවා නම් අන්න සතිය වැඩෙනවා. අන්න එහෙම සතිය වැඩෙන එක්කෙනාට වීර්ය බැලන්ස් වෙන්න පටන් ගන්නවා. එසේ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම බැන්නේ නෑනේ. දැන් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට මේ ආත්ම පරිවර්තන නිර්වාණය ප්‍රාර්ථනා කරනවා. සරණ වේවා. හොඳයි. මෙහි වාර්තා මුකුත් නැහැ. Zoom එකේ තව කාට හරි මොන හරි වාර්තාවක් දෙන්න තියෙනවද? නැත්තම් ටටා බයි කියනවා. හොඳයි. Zoom එකෙත් වාර්තා නැති ස්වභාවයක් තමයි තියෙන්නේ. අපි එහෙනම් අපිට පුළුවන් අද දවසේ වැඩසටහන නිමා කිරීමට. වැඩසටහන නිමා කිරීම සඳහා මේ සති ආරණ්‍යයේ මුල්වරට ස්වාමින් වහන්සේ නමක් වැඩම සිටමින් මේ දෙදිනක් තුල කරපු වැඩසටහන ඉතාම සාර්ථකව සිද්ධ වුණා. ඉතින් මේ වගේ දේවල් වලින් ප්‍රයෝජන ගන්න අනිත් සියලුම දෙනාටත් වාසනාව ධෛර්යය ලැබේවා කියලා අපි අදිෂ්ඨාන කරගමු. බොහොම කරුණාවෙන් මෛත්‍රියෙන් යුතුව මේ වගේ දේවල් කරගෙන යන්න විශාල පිරිසක් අපිට උදව් උපකාර කරනවා. මෙතනට පැමිණෙන අයත් නොපැමිණෙන අයත් නොපැමිණෙන අයත් මනුෂ්‍ය වේශයෙන් අමනුෂ්‍ය වේශයෙන් ඒ සියලුම දෙනාටත් මේ කුසල් අනුමෝදන් වේවා කියලා අදිෂ්ඨාන කරගමු. විශේෂයෙන් මෙතනට පැමිණිලා මේ ධර්මයේ කරේ තියාගෙන ධර්මයේ ඉදිරියට ගෙනියන්න බුතාම වීර්යයෙන් උත්සව වැඩ කරන මේ සියලුම දෙනාටත් මේ කුසල් අනුමෝදන් වේවා කියලා අදිෂ්ඨාන කරගෙන සංසාරේ පුරාවට අපේ නමින් මිය පරලෝකීය ඥාතියෙක් හිතවතෙක් කුසල් බලාපොරොත්තු වෙනා නම් ඒ සියලුම ඥාති හිත මිත්‍රාදීන්ටත් මේ කුසල් අනුමෝදන් වේවා කියලා අදිෂ්ඨාන කරගෙන ඊතාවත ආදී ගාථා සජ්ජායනා කරමු. ඊතාවතා චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සංකත්ති සිද්ධියා. ඊතාවතා චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සංපත්ති සිද්ධියා. ඊතාවතා චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සංපත්ති සිද්ධියා. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ ශාසනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ දේශනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ ශාවකං. ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා. ඉදං හෝ ඥාතිනං හෝතු ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ප්‍රාර්ථනා ගාථාව. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු. සාදු සාදු සාදු. අවසරයි බන්තේ. පෙරවන් සරණයි. ඕකාස වන්දාමි බන්තේ. සුඛී හොන්තු. මය කතම් පුඤ්ඤං සාමිනානුමෝදිතබ්බං. සාදු සාදු අනුමෝදාමි. සාමිනා කතම් පුඤ්ඤං මය්‍යන්ත අතබ්බං. සාදු අනුමෝදිතබ්බං. සාදු සාදු අනුමෝදාමි. සුඛී හොන්තු. ඕකාස ත්‍රයවත්තේන කතං සබ්බං අච්ඡයං කමඨ මේ බන්තේ. කමාමි අමිතබ්බං. සාදු කමාමි බන්තේ. සුඛී හොන්තු. ඕකාස කමාමි බන්තේ. සුඛී හොන්තු. ඕකාස කමාමි බන්තේ. විවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වන්නෝ සුඛං බලං. ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti නේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිච්ඡතු. නිබ්බාන පච්චය හෝතු නිබ්බාන පච්චය හෝතු නිබ්බාන පච්චය හෝතු. හොඳයි සියලු දෙනාටම තෙරුවන් සරණයි.